समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य शृण्वन्तु सग्गमोक्खदं धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता नमो तस्स भगवतो वरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो वरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो वरहतो सम्मा सम्बुद्धस्स පින්වත්නි අද මේ වන විට මේ බුද්ධ භාවනා වැඩ පිළිවෙලෙහි අවසාන ධර්ම දේශනාව තමයි අද කරන්නේ මේ අද හවස සායත උදේ කරන්නේ ඒ පිළිබඳව සමාලෝචනයක් එනිසා දැන් මේ වන විට ධර්ම දේශනා 10ක් අවසන් වෙලා තියෙනවා 11ක් හැටියට තමයි අදට කරන්නේ අද කරන්නට බලාපොරොත්තු වෙන්නේ මේ ධර්ම දේශනා සියල්ලකින්ම අපි බලාපොරොත්තු වෙන අවසාන පරමාර්ථය සෝතාපට්ටි ඵලයටපත් වෙන්නට උපකාර වන්නා වූ මාර්ග ඥානය ලබා ගන්නට බුදුහාමුදුරුවෝ දේශනා කර වදාළ බොහොම කෙටි සූත්‍ර ධර්ම කිහිපයක් තියෙනවා. අපි මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලැබලා මේ මනසක් පාවිච්චි කරලා මේ උතුම් සිරි සද්ධර්මයේ ශ්‍රවණය කළා කල්යාණ මිත්‍ර සම්පත්තියක් ලැබලා යෝනිසෝ මනසිකාරයෙන් කටයුතු කරනකොට ධම්මානුධම්ම පටිපදාවෙහි යෙදෙන්නේ. එතකොට මේ ධම්මානුධම්ම පටිපදාව පිළිබඳව බුදුහාමුදුරුවෝ ධම්මානුධම්ම සූත්‍ර 4ක් විග්‍රහ කරලා තියෙනවා. ධම්මානුධම්ම සූත්‍ර 4ක්. මේ 4න් බොහොම කෙටියෙන් විග්‍රහ කරලා තියෙන්නේ අනුධම්ම සූත්‍ර කියලා. අනුධම්ම කියන්නේ මේක ධම්ම අනුධම්ම වෙන්න ඕනේ. නමුත් අර අනුධම්ම කියලා තමයි කියන්නේ. අනුධම්ම කියන්නේ අපි මෙතෙක් මේ සංසාර ගමනේ අනුගමනය කළේ අධම්ම අනුධම්ම අධම්ම අනුධම්ම ප්‍රතිපදාව. එහෙම නැත්නම් අධම්ම අනුධම්ම ප්‍රතිපදාව. මේ ප්‍රතිපදාව අධම්ම ප්‍රතිපදාවක් නිසා අලුතෙන් අපේ හිතට උපත ලැබුණේ ඔය කියන අනුසය. අනුසය අලුතෙන් උපදින ක්‍රියාකලාපයක් ප්‍රතිපදාවක් ප්‍රතිපත්තියක් අනුගමනය කරනවා නම් ඒ පුද්ගලයා තුළ තියෙන්නේ අධම්මානු ප්‍රතිපදාව. නමුත් මේ අනුසය උපත ලැබීම තේරුම් අරගෙන මේ අනුසය උපත ලැබීම නවත්තන්න අනුසේති කරන්න කටයුතු කරනවා නම් ඒක ධම්ම අනුධම්ම ප්‍රතිපදාව. අනු කියන්නේ අලුතෙන් යමක් හිතට වර්තමාන මොහොතේ ක්‍රියාකාරීත්වයක් නිසා අලුතෙන් අපි ඇතුළට ගන්නවා නම් ඒක අනු. මේ අනුසය කියන්නේ ශේෂ වෙච්ච ඉතුරු වෙච්ච දෙයක් එහෙම නෙමෙයි. ශේෂ වෙන ඉතුරු වෙන දේවල් ඔක්කොම ආශය හැටියට තියෙනවා. නමුත් අනුසය කියන්නේ අලුතෙන්ම මෙතෙක් නොඋපදුණු මෙතෙක් ඇතුළට නොගත් දෙයක් අලුතෙන් මේ වර්තමාන මොහොතේ අලුතෙන් ඇතුළට ගන්නවා නම් ඒක අනුසය. අනුභව කියන්නේ අලුතෙන් ඇතුළට මේ ආහාර කොටසක් ගැනීම. මේකත් මේ ආහාර අනුසය කියන්නේ.
ඒ නිසා අලුතෙන් ඇතුළට ගැනීම අනුසය. ඒ අනුසය ඇතුළට ගන්න අලුතෙන් වර්තමාන මොහොතේ කරන කියන වැරදි අධම්ම ප්‍රතිපදාවක් නිසා රාගය, ද්වේෂය, මෝහය හිතේ තියෙන නිසා රාගානුසය, පටිඝානුසය, අවිද්‍යානුසය අලුතෙන් උපත ලබනවා. ඒ අනුව පුද්ගලයා තුළ ආසය, කාමාසය, භවආසය, ditthාසය, අවිද්‍යාසය පවතිනවා. ඒ නිසා මේ සංසාර රිය ගමන පවත්වාගෙන යනවා. සමුදය වී වෙනවා. සසර ගමන දිගින් දිගටම දික් වෙනවා. ඒ නිසා දැන් මේ ප්‍රතිපදාව, මේ ධම්මානුධම්ම ප්‍රතිපදාව කියන එක යම්කිසි මිනිහෙක් මනුෂ්‍යත්වයටපත් වෙලා, මනුෂ්‍යත්ව බවටපත් වෙලා අලුතෙන් දැනගෙන ඇති කරගත යුතු ප්‍රතිපදාවක්. ඒකයි ධම්මානුධම්ම ප්‍රතිපදාව. ඒ නිසා මේ භාවනාවක් කරන්නට පටන් ගන්න කෙනෙක් භාවනා කරනවා කියන්නේ ධම්මානුධම්ම ප්‍රතිපදාව සම්පූර්ණ කරගන්න. ඒ නිසා බුදුහාමුදුරුවෝ මේ ධම්මානුධම්ම ප්‍රතිපදාව පැහැදිලි කළා. ධම්මානුධම්ම ප්‍රතිපදාව පැහැදිලි කරන තැන මේක තියෙන්නේ සංයුක්ත නිකායේ 3 වෙනි පොතේ. මේ ධම්මානුධම්ම ප්‍රතිපදාව අනුධම්ම සූත්‍ර 4ක්. ඒ අනුධම්ම සූත්‍ර 4ට ගාවටම තියෙනවා මේ අනුධම්ම තත්වය, මේ අනුසය උපදින තත්වයක් පිළිබඳව දෙපැත්තම ද්වතාවයම විග්‍රහ කරලා තියෙනවා. මම මේ දෙකම විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙනවා බොහොම කෙටියෙන් මේ විනාඩි ගණනක් තුල මේ හැම කෙනෙකුටම තේරුම් ගන්න පුළුවන් වන ආකාරයට. ඒ නිසා අපි මේ ලබා දීලා තියෙන මේ සූත්‍ර ධර්ම වල අන්තිම පිටේ තියෙනවා අනුධම්ම සූත්‍ර 4. මේකත් තියෙන්නේ අර මාගදී භාෂාවේ තියෙන ක්‍රමයටම අගින්නම් මුලටයි තියෙන්නේ. හැබැයි දැන් අපි මේක මේ තියෙන විදිහටම ගත්තොත් බැලුවොත් මේක ධම්මානුධම්ම පටිපන්නස්ස භික්ඛවේ භික්ඛුනෝ අයමානුධම්මෝ හෝති යං රූපේ නිබ්බිදා බහුලෝ විහෙරෙය්‍ය රූපං නිබ්බිදා බහුලෝ විහෙරෙය්‍ය වේදනාය නිබ්බිදා බහුලෝ විහෙරෙය්‍ය සංඥා නිබ්බිදා බහුලෝ විහෙරෙය්‍ය සංකාරේසු නිබ්බිදා බහුලෝ විහෙරෙය්‍ය විඥානේ නිබ්බිදා බහුලෝ විහෙරෙය්‍ය ये रूपे निब्बिदा बहुलो विहरन्तो वेदना एकागेम वेदना वे पिलिबंधव वेदना निब्बिदा बहुलो वेदना संज्ञा निब्बिदा एकागेम මේ වේදනා සංඥා සංකාර විඥාන පහෙම නිබ්බිදා බහුලෝ විහෙරෙය්‍ය උනොත් යේ රූපේ නිබ්බිදා බහුලෝ විහරන්තෝ සබ්බේසු සංකාරේසු නිබ්බිදා බහුලෝ විහෙරෙය්‍ය විඥානේ නිබ්බිදා බහුලෝ විහරන්තෝ රූපං පරිජානාති වේදනං පරිජානාති සංඥං පරිජානාති සංකාරේ පරිජානාති විඥානං පරිජානාති අර පජානාති ගාවට පරිජානාති යේ රූපං පරිජානං වේදනා පරිජානං සංඥා පරිජානං සංකාරේ පරිජානං විඥානං පරිජානං පරිමුච්ඡති රූපං පරිමුච්ඡති වේදනා පරිමුච්ඡති සංඥා පරිමුච්ඡති සංකාරේහි පරිමුච්ඡති විඥානං පරිමුච්ඡති ජාතියා ජරා මරණේන ශෝක පරිදේව දුක්ඛ දුක්ඛේහි දොම්නසේ උපායාසි ඒ පරිමුච්ඡති දුක්ඛත්මාති වදාමි. දැන් මෙතන තියෙන්නේ අර මම මුලින්ම මේ සතර අතිපට්ඨාන සූත්‍රයේ මහා සතර අතිපට්ඨාන සූත්‍රයේ පජානාති පරිජානාති ඒ වගේම පරිඥාතම් පරිඤ්ඤය කියපු එකම මෙතන තේරුම් ගන්න ඕන. ඊට පස්සේ පජානාති පරිජානාති පරිජානාති පරිමුච්ඡති ඊට පස්සේ පරික්ඛයා කියන தත්වයටපත් වීම තමයි මේ අවසාන හැටියට තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ මෙතන නිබ්බිදා කියන්නේ
අර බුද්ධානුස්සතියේ පළවෙනි වචනේ තමයි නිබ්බිදානුපස්සී විහෙරති අභිනන්දින් පජාති. මේ නිබ්බිදා කියන தത്വයටපත් වුණාට පස්සේ විරාගා නිරෝධා පටිනිස්සග්ගා කියන தത്വයේ ඉබේම සිද්ධ වෙනවා. ඒක බුද්ධානුස්සතිය. මේ මෙතන නිබ්බිදා කිව්වේ බුද්ධානුස්සතිය භව උදුරා දමන අවසාන පරිමුච්ඡති වෙන අවසාන පියවර. දැන් පරිමුච්ඡති කියන්නේ මුක්ති විමුක්ති පරිමුක්ති පරිමුච්ඡති. මේක තමයි ඒ ක්‍රියාකාරීත්වයේ අවසාන. දැන් මෙතන කියලා තියෙන්නේ නිබ්බිදා කියන වචනේ. නිබ්බිදා වෙන්න නම් කරුණු තුනක් සිද්ධ වෙන්න ඕන බව කවුරුත් දන්නවා. අනිත්‍ය දුක්ඛ අනාත්ම තේරුම් අරගෙන නිත්‍ය සුඛ අත්ත ඉවත් වෙන්න ඕනේ. මේ ඊළඟට තියෙන සූත්‍ර ධර්ම තුනේ කියන්නේ ဒုတိ ය අනුධම්ම, තතිය අනුධම්ම, චතුර්ථ අනුධම්ම සූත්‍ර තුනේ තියෙන්නේ මේ කතාවම අර මම කියවනේ මුල ඉඳන් තියෙන්න ඕනේ කියලා. දැන් මේක තියෙන්නේ මේ මාගදී භාෂාව නිසා අනිත් පැත්තට. ඒ නිසා සාවත්තිදාන ධම්මානුධම්ම පටිපන්නස්ස භික්ඛවේ භික්ඛුනෝ අයමනුධම්මෝ හෝති යන් රූපේ අනිච්ඡානුපස්සී විහෙරෙය. අර අනිච්ඡානුපස්සී විහෙරෙය රූපේ වේදනාව සංඥාව සංකාර විඥාන පහේම අනිච්ඡානුපස්සී විහෙරෙය. රූපං අනිච්චා වේදනා අනිච්චා සංඥා අනිච්චා සංකාර අනිච්චා විඥානං අනිච්චා කියන එකේ එතකොට අර රූපේ නිත්‍ය බව සුඛ බව අත්ත් බව අයින් වෙනවා. එතකොට ඒ මේ වගේම වේදනාවේ නිත්‍ය බව සුඛ බව අත්ත් බව අනිත්‍ය අයින් වෙන්න නම් අර වේදනා අනිච්චා සංඥා අනිච්චා සංකාර අනිච්චා විඥාන අනිච්චා මේම ක්‍රමානුකූලව නිත්‍ය බව අයින් වෙන්න ඕන. අනිච්ච අනුපස්සනා කරන්න ඕනේ. මොකද රූපේ වේදනාවේ සංඥාවේ සංකාර විඥාන කියන පංචස්කන්ධේම නිත්‍ය බව සුඛ බව අත්ත තමයි පැවැත්ම. අනිත්‍ය බව දුක්ඛ බව අනාත්ම තමයි මේ පැවැත්ම. මේ රාග දේශ මොහ මේ සමුදය අවසන් කරන්න පුළුවන් අර தত্ত্বය. ඒ නිසා මෙතන මේ දෙවෙනි ဒုတိ ය අනුධම්ම සූත්‍රයේ තියෙන්නේ අර නිබ්බිදා කියන தത്വයටපත් වෙන්නට උපකාර වන පළවෙනි පියවර අනිච්ඡානුපස්සී විහෙරති නිච්ච සංඥා පජාති කියන தত্ত্বය. එතකොට රූපේ අනිච්ඡානුපස්සී විහෙරති රූපේ නිච්ච සංඥා පජාති. වේදනාවේ නිච්ච සංඥා අනිච්ඡානුපස්සී විහෙරති වේදනාවේ නිච්ච සංඥා පජාති. ඒ වගේම සංඥාවේ සංකාර විඥානේ මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කිරීම පංචස්කන්ධයේ රූප වේදනා සංඥා සංකාර මේක තමයි අනුධම්ම ප්‍රතිපදාව. නිවනට උපකාර වන ප්‍රතිපදාව. මේ කෙලෙස් අනුසය ඉවත් වෙන්නට උපකාර වන පළවෙනි පියවර තමයි මේ අනිත්‍ය අනුපස්සනා කළා නිත්‍ය සංඥාව පජහති. දැන් මම ඔය බොහෝ ධර්ම දේශනාවලදී කියලා තියෙනවා අනිච්ඡානුපස්සී විහෙරති නිත්‍ය සංඥා පජහති. මහා සතරාතිපට්ඨාන සූත්‍රයේ මේ කරුණ මේ හතරම එකතු කරලා පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි මේ අනුධම්ම සූත්‍ර හතරම එක්කව කරලා තමයි අර කියලා තියෙන්නේ 21 වරක් අනිසිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීයති කියන එක තමයි කියලා තියෙන්නේ. ඒකම තමයි මෙතන මේ අනුධම්ම සූත්‍ර හතරක් හැටියට විග්‍රහ කරලා තියෙන්නේ. ඊට පස්සේ තුන්වෙනි අනුධම්ම සූත්‍රයේ තියෙන්නේ පළවෙනි එකේ තියෙන්නේ අනිච්චානුපස්සී. දෙවෙනි එකේ තියෙන්නේ දුක්ඛ අනුපස්සී. විහෙරෙය ඒ වගේම මේ දුක්ඛානුපස්සී විහෙරෙය. එතකොට සුඛ සංඥාව පජාති. මේ රූපේ පිළිබඳව සුඛ සංඥාව ප්‍රහාණය වෙනවා. වේදනාව පිළිබඳ සංඥාව පිළිබඳ සංකාර පිළිබඳ විඥානය පිළිබඳ පංචස්කන්ධය පිළිබඳවම මෙතෙක් පැවති පෘථග්ජන පුද්ගලයා තුල ප්‍රිය දෙයට ඇලෙන සුඛ සංඥාව. ඒ සුඛ සංඥාව නිසා තමයි අත්ථ සංඥාවක් ඇති වෙන්නේ. ඒ නිසා දෙවෙනි සූත්‍රයේ තියෙන්නේ පළවෙනි සූත්‍රයේ තියෙන එක දැන් ඉස්සරහට එන්න ඕන. නමුත් මේකේ එන්න ඕන අනුක්‍රමික පිළිවෙල නම්
අනිච්චානුපස්සී විහෙරති නිච්ච සංඥා පජහති. දෙවෙනි එකේ දුක්ඛානුපස්සී විහෙරෙය්‍ය සුඛ සංඥා පජහති. තුන්වෙනි එකේ ඊගාවට තියෙන චතුත්ථ අනුගම්ම සූත්‍රයේ ධම්මානුගම්ම පටිපන්නස්ස විකවේ විකුණෝ අයමනුගම්මෝ හෝති යන් රූපේ අනත්තානුපස්සී විහෙරෙය්‍ය. දැන් අනත්තානුපස්සී විහෙරෙය්‍ය කියන්නේ මේ අත්ත් සංඥාව ප්‍රහාණය කරන්න අනත්ත් අනුපස්සනාව කරන්න ඕනේ. දැන් මේකෙන් හොඳටම තේරෙනවා යම් කිසි කෙනෙක් මේ ආත්මානාත්ම කියන බැරි වෙලාවත් ඔය වචන දෙක ඔතෙන්ට දැම්මොත් මෙතන මොකද වෙන්නේ? මෙතන ධර්මය සම්පූර්ණයෙන්ම විකෘති වෙනවා. ඒ නිසා හොඳට තේරුම් ගන්න ඕන මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම තුන මෙනෙහි කිරීමෙන් තමයි අනිත්‍ය අනුපස්සනා කරලා නිත්‍ය සංඥාව ප්‍රහාණය කරන්න රූපේ වේදනාවේ සංඥාවේ සංකාරේ තියෙන ඒ වගේම දුක්ඛානුපස්සනාව මෙනෙහි කළා රූපේ වේදනාවේ සංඥාවේ සංකාරේ තියෙන සුඛ සංඥාව ඉවත් කරන්න ඕනේ ඉවත් කරගන්න ඕනේ. ඒ වගේම අනන්ත අනුපස්සනා කළා මේ රූපේ වේදනාවේ සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධයේ තියෙන නිත්‍ය සංඥාව ප්‍රහාණය කරන්න. මේක තමයි පංචස්කන්ධය තමයි අපි උපාදානය කරගන්නේ. අර සබ්බූපදී පටි නිසග්ග වෙන්නේ උපාදානය කරගත්ත සියලුම දේවල් වලින් පටි වලින් මිදී නිදහස් වෙලා නිබ්බින්දති කියන තත්වයටපත් වෙන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කළොත් නිබ්බින්දති නිබ්බිදානුපස්සනාව. ඒක තමයි අර පළවෙනි සූත්‍රය ඇතුළේ දාලා තියෙන්නේ. එතකොට ඵලය තමයි දාලා තියෙන්නේ මේ හේතුව තමයි අනිත්‍ය අනුපස්සනා කළා දුක්ඛ අනුපස්සනා කළා අනත්ත් අනුපස්සනා කළා නිබ්බින්දති කියන තත්වයටපත් වෙනවා. ඉතින් ඒක නිසා මේ අනුධම්ම සූත්‍ර හතරෙන්ම කියලා තියෙන්නේ මේ නිවන් දකින්නට උපකාර වන මේ පංචස්කන්ධය පිළිබඳව පුද්ගලයේ විසින් නිවැරදි ආකාරයට ඔය අනුසය කය කරන්නට නම් අනුසය නූපදවන්නට නම් මෙන්න මේ අනුධම්ම පටිපදාව තේරුම් ගන්න ඕනේ. එතකොට මේ අනුධම්ම පටිපදාව කියන්නේ වෙන මොකක්වත් නෙමේ මෙතෙක්කල් මේ පුද්ගලයා සංසාරේ අතරමං උනේ මේ අනුධම්ම පටිපදාව තේරුම් නොගත් නිසායි. ඒ නිසා මේ සංයුක්ත නිකායෙම මේ සූත්‍ර හතර කිව්වට පස්සේ ඊගාවට තියෙන සූත්‍රයක තියෙනවා අර සබ්බාසව සූත්‍රයේ තියෙන සම්පූර්ණම දේ අසුතවා පුතග්ජනෝ අරිය දසානං අදස්සාවි අරිය දසානං අකෝවිදෝ අරිය ධම්මේ අවිනීතෝ කියන පුද්ගලයා මේ නිතරම රූපං නිච්චාව සංඥා නිච්චාව කොයි රූපේද ප්‍රිය රූපේ කොයි වේදනාවද ප්‍රිය වේදනාව කොයි සංඥාවද ප්‍රිය සංඥාව. ඒ නිසා පෘථග්ජන පුද්ගලයා ප්‍රිය ඇහැට ප්‍රිය නම් කනට ප්‍රිය නම් නාසයට දිවට කයට මනට ප්‍රිය නම් ඒ පුද්ගලයා නිතරම හැඟීමට වහල් වෙලා හිතට වහල් වෙලා ආස්වාදයක් උපදින්න ආස්වාදයක් ලබන්න මේ පංචස්කන්ධය නිත්‍යසේ සුඛසේ අත්සේ ගන්නවා. මොකද්ද? ප්‍රිය රූපය. ඒ වගේම අප්‍රිය රූපයක් ඒ වගේම අදුක්කම අසුඛ. ඒ නිසා මේ ප්‍රිය වේදනාව ප්‍රිය සුව වේදනාව ඒ වගේම දුක් වේදනාවත් යම් යම් පෘථග්ජන පුද්ගලයෝ ඒ දුකට යම් ප්‍රිය බවක් දක්වනවා. දුක කියන එකේ තේරුම දෙවෙනි මේසේ මේ දුක කියන එකට වඩා දෙවෙනි මේසේ කිව්වොත් හොඳයි. එතෙන්දී ප්‍රිය අප්‍රිය අදුක්කම අසුඛ තුනම නිත්‍යසේ සුඛසේ අත්සේ ගන්න එකයි පෘථග්ජන පුද්ගලයාගේ ක්‍රියාකලාපය. ඒ අනුව එතන ධම්මානුධම්ම පටිපදාවක් සිද්ධ වෙන්නේ නැහැ. එතන සිද්ධ වෙන්නේ අනුසය අලුතෙන් උපදින අධම්ම අනුධම්ම න අනුධම්ම පටිපදාව. ඉතින් ඒක නිසා මේ පැවැත්ම දිගින් දිගටම පවත්වාගෙන යන්නට උපකාර වන හේතු වන නිදාන වන ප්‍රත්‍ය වන සියලුම කරුණු මෙතන බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා. ඒ නිසා
හැම පෘථග්ජන පුද්ගලයෙක්ම කටයුතු කරන්නේ මේ ධර්මය අවබෝධ වෙනතුරු ධර්මයේ දන්නාතුරු මේ කියන රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ප්‍රිය දෙයට ඇලෙනවා. ඇලෙන්නේ අර ප්‍රිය දේ නිත්‍යසේ සුඛසේ අත්ථසේ ගන්න නිසායි. අනිත්‍යසේ දුක්ඛසේ අනාත්මසේ ගන්න බැරි නිසායි. මේ පිළිබඳව දැනුමක් නැති නිසායි. මේක තමයි ධර්මය නොදන්නවා කියන්නේ. මේක තමයි කර්මය බිහි කරගන්නවා නිර්මාණය කරගන්නවා. ඉතින් ඒක නිසා පින්වතුනි සෑම කෙනෙක්ම කල්පනා කරගන්න ඕන මේ අනුධම්ම සූත්‍ර 4 අවසාන වශයෙන් කෙනෙකුට අවසාන වශයෙන් පළමු කොටස බලමුෙන් පටන් ගත්තෙත් උතනින් අවසාන වෙන්නේ උතනින්. ඉතින් ඒක නිසා මේ හැම සූත්‍රයකම තියෙන හරය අවසාන වශයෙන් මේ අනුධම්ම සූත්‍ර 4 බොහොම කෙටියෙන් කියලා තියෙනවා. හැබැයි මේක හොඳට පැටලැවුම් අරලා කන පිට හරවලා තියෙන එක නියම පැත්තට අරගෙන හරියට තේරුම් ගන්න ඕන මේ පංචස්කන්ධය පිළිබඳව මෙතෙක් කල පෘථග්ජන පුද්ගලයන් හැටියට මනසක් තිබුණත් ධර්ම අවබෝධයක් නැතුව භාවිතා කලේ ප්‍රිය දේ නිත්‍යසේ සුඛසේ අත්ථසේ ගන්නවා රූප වේදනා සංඥා සංකාර විඥාන. ඒ නිසා ඒවා අභිනන්දනයෙන් ඒවට බැඳිනවා. ඒ නිසා රාගයෙන් මත් වෙනවා. ඒ නිසා සම්බන්ධතාවයක් අලුතෙන් උපද්දවා ගන්නවා. සමුදය බිහි කර ගන්නවා. ඒ සඳහා පංචස්කන්ධයම උපාදානය කරගන්නවා. ඒක තමයි පැවැත්ම. ඒක තමයි පෘථග්ජන අසුතවත් පෘථග්ජන පුද්ගලයෝ අර අරිය ධර්මයේ තේරුම් ගත්තේ නැති අරිය ධම්මේ අකෝවිදෝ අරිය ධම්මේ අවිනීතෝ අරිය සත්‍ය තේරුම් නොගත්ත පුද්ගලයන්ගේ ඇසිරීම ඒක තමයි අධම්ම න අනුධම්ම ප්‍රතිපදාව. ඒ අනුව මේ සතර ගමන ඒ පුද්ගලයා විසින්ම මේ තේරුමක් නැතිකම නිසා ධර්මයේ නොදන්නා කම නිසා අරිය මාර්ගයේ අනරිය මාර්ගයේ දෙක නොතේරෙන නිසා යෝනිසෝ මනසිකාර්ය අයෝනිසෝ මනසිකාර්ය දෙකේ වෙනස දන්නේ නැති නිසා ඒ පුද්ගලයා මේ පංචස්කන්ධය ප්‍රියයි මනාපයි මිහිරි කියලා නිත්‍යයි සුඛයි අත්තයි කියලා එකතු කර ගන්නවා අල්ල ගන්නවා උපාදානය කර ගන්නවා. ඒ අනුව ඒ පුද්ගලයා තේරුම් ගන්න බෑ මේ සංසාර ගමනට ඒ පුද්ගලයා බැඳෙනවා. ඒ නිසා මේ සංසාර ගමන මෙතෙක් සාරයි වටිනවා හොඳයි ප්‍රියයි මනාපයි කියලා හිතුවක මේ ගමන මේ දුර ආවේ මෙතෙක් දුර මේ ආවේ ওই පංචස්කන්ධය නිත්‍යසේ සුඛසේ අත්ථසේ කල්පනා කරලා ඒකට අභිනන්දනයෙන් බැඳුණු නිසා යම් කිසි කෙනෙකුට මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම තේරුම් අරගෙන නිබ්බිදා කියන தത്വයටපත් වුණොත් අන්නේ පුද්ගලයා නොබැඳිනවා. නොබැඳෙන්න බෑ, නොබැඳී සිටින්න බෑ. නිත්‍යනම් සුඛනම් අත්තනම් පංචස්කන්ධය. ඒ සඳහා අනිත්‍ය දුක්ඛ අනාත්ම අත්‍ය අවශ්‍යම තේරුම් ගත යුතුම ධර්මඥානය මරණානුස්සතිය කියලා කියන්නේ මේක. ඒ වගේම නිවනට උපකාර වන ඒකායන මාර්ගය හැටියට බුදුහාමුදුරුවෝ අර අට්ඨකරා තීන පද හැටියට විග්‍රහ කළේ මේ කියපු අනිත්‍ය දුක්ඛ අනාත්ම. මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම යථා භූත ඥාන දර්ශනයෙන් අවබෝධ කරගත යුත්තේ මේ පංචස්කන්ධය පිළිබඳවමයි. රූප වේදනා සංඥා සංකාර පිළිබඳවමයි. හැම කෙනෙක්ම බැඳෙන්නේ අභිනන්දනයෙන් බැඳෙන්නේ මේ පංචස්කන්ධයට. හේතුව ඒ පංචස්කන්ධය යම් සුවයක් සැපක් මමත්වයක් මානයක් අස්මිමානයක් මඤ්ඤතාවයක් ලබා දෙන නිසා. ඒක තමයි නිත්‍ය සුඛ අත්ථ කියලා කියන්නේ. ඒ නිසා මේ තමන් උපාදානය කරගන්නා පංචස්කන්ධය උපාදානය කරගන්නේ මේකේ ඇත්ත
යථාවාදී තථාකාරී බව තේරුම් ගන්නට බැරි වීම නිසා. ඒ නිසා යම්කිසි කෙනෙකුට භාවනාවක් කරනවා නම් විපස්සනා අනුපස්සනා හැටියට සමත හැටියට නෙමේ විපස්සනා අනුපස්සනා හැටියට මේ අනුධම්ම සූත්‍ර හතරේ තියෙන අර අනිච්ච අනුපස්සනා කිරීම, දුක්ඛ අනුපස්සනා කිරීම, අනාත්ම අනුපස්සනා කිරීම, නිබ්බිදා අනුපස්සනා කිරීම අත්‍යවශ්‍යමයි. ඒ අනුව තමයි සබ්බූපදී පටිනිස්සග්ග වෙන්න පුළුවන්. ඒ නිසා පින්වතුනි හොඳට තේරුම් ගන්න ඕන මේ භාවනාවක් කරනවා කියන එකේ හරය අර්ථය විපස්සනා අනුපස්සනා මෙන්න මෙතන තියෙනවා. දැන් මෙතෙන්දී යම්කිසි කෙනෙකුට මේ අනිත්‍ය අනුපස්සනා කරනවා කියලා රූපය අනිත්‍යයි, වේදනාව අනිත්‍යයි, සංඥාව අනිත්‍යයි, සංකාරය අනිත්‍යයි, විඥානය අනිත්‍යයි කියන වැරදි වචන, අනිත්‍ය කියන වැරදි වචනේ පාවිච්චි කළොත් මේ නිත්‍ය කියන බුද්ධ භාෂිතයේ මාගදී භාෂාවෙන අර්ථය සහ මුලින්ම විකෘත වෙනවා. මෙතන තියෙන්නේ නිත්‍ය අනිත්‍ය. මේ ඉච්ඡ තමයි නිත්‍ය වෙන්නේ. ඡන්දය, කැමැත්ත, ඉච්ඡ කියන තුන තමන්ගේ පුද්ගලයෙකුගේ හිතේ ඇතිවෙන පෞද්ගලික දෙයක්. ඒ පෞද්ගලික ඉච්ඡ ඇති වෙන්නේ, වේදනාව ඇති වෙන්නේ, සංඥාව ඇති වෙන්නේ රූපය, වේදනා, සංඥා, සංකාර කියන පංචස්කන්ධය පිළිබඳව. නමුත් මේ අනිත්‍ය කියන පරිවර්තනය සහ මුලින්ම වැරදි දෙයක්. මේ වැරදි දේ තේරුම් ගන්න බැරි කිසි කෙනෙකුට නිවන් මඟ තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ. ඒ පුද්ගලයා අසුතවත් පෘථග්ජන පුද්ගලයෙක්. ඒ නිසා මේ මාගදී භාෂාවේ එන බුද්ධ භාෂිතයේ බුද්ධ ලපිතය බුදුහාමුදුරන්ගේ ධර්මය විකෘති කිරීමක්, වෙනස් කිරීමක්, මේ නිත්‍ය අනිත්‍ය වෙනුවට නිත්‍ය අනිත්‍ය කියන වචන වැරදියට පරිවර්තනය. ඒ වගේමයි මේ දුක්ඛ සුඛ කියන එක සැප දුක කියලා පරිවර්තනය කිරීමක් වැරදි. ඒ වගේම ඊටත් වඩා බරපතලයි අත්ත අනාත්ම කියන වචන දෙක ආත්ම අනාත්ම හැටියට වැරදියට පරිවර්තනය කිරීම. අද මොනියම්ම ආකාරයේ ධර්ම දේශකේ වුණත් මේ ලංකාවේ සම්මතයෙන් වැරදි වචන පාවිච්චි කරලා මේ අත්ත අනාත්ම, අත්ත කියන්නේ මඤ්ඤතාවය, අනාත්ම කියන්නේ අනාථ වීම. ඉතින් ඒක නිසා මේ අනාථ වෙන්නේ පුද්ගලයෙක්. මේ අනාත්ම කියන එක තේරුම් ගත්තොත්, අත්ත කියන්නේ ආත්ම කියලා තේරුම් ගත්තොත් ඒක වැරදි. ඒක තේරුම් කළොත් ඒ පරිවර්තකයාගේ වැරද්ද නිසා. ඒ නිසා බුදුහාමුදුරුවෝ මූලපරියාය සූත්‍රයේම මේ කියන කතාව විග්‍රහ කළා. ඒ නිසා මෙතනත් හොඳට තේරුම් ගන්න ඕන මේ අත්ත අනත්ත කියන්නේ ආත්ම අනාත්ම කියන වාදයක් හෝ අන්තවාදයක් හෝ නෙමෙයි. ඒ නිසා බුදුහාමුදුරුවෝ බුද්ධත්වයට පත් වෙන්නේ ඉස්සෙල්ලත් ඔය ආත්ම අනාත්ම වාදයන් තිබුණා නොයෙකුත් ආගම්. නමුත් බුදුහාමුදුරුවෝ මේක හේතුඵල ධර්මයක් හැටියටයි මෙතන ඉදිරිපත් කළේ. ඒ නිසා මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන බුද්ධ භාෂිතයේ ත්‍රිලක්ෂණය වැරදියට පරිවර්තනය කරලා වැරදි භාෂාවේ වැරදි වචනයක් හැටියට පාවිච්චි කළොත් නිවන වැහෙනවා, සංඝ ભેදයක් වෙනවා, අලින් මිනිසුන්ගේ නිවන වහනවා. දැන් උදාහරණයක් හැටියට කියනවා නම් මේ කොණ්ඩඤ්ඤ හාමුදුරුවන්ට සෝතාපට්ටි ඵලයට පත් වුණාට පස්සේ ධම්මචක්කප්පවත්තන සූත්‍රය දේශනා කළා. මේ මාර්ගඵලයකට ලබන්නේ මේ අනුධම්ම සූත්‍රයේ තියෙන කරුණ තමයි විග්‍රහ කළේ. මොකද්ද? අනත්ත් ලක්ෂණ සූත්‍රයේ දේශනා. දැන් මේ අනත්ත් ලක්ෂණ සූත්‍රයේ දේශනා කළේ මේ අනුධම්ම ප්‍රතිපදාව. බොහොම කෙටියෙන් ඔන්න අනත්ත් ලක්ෂණ සූත්‍රයේ කොහෙල බලන්න ඒකත් තියෙන සම්පූර්ණකයි. මේක
ඊටාම පැහැදිලිව මේ අනුධම්ම සූත්‍ර තේරුම් ගත්තට පස්සේ තේරුම් ගන්න පුළුවන් මේ එක තියෙන්නේ මේ අනත්ත අනුපස්සනා කළා අර පරිඥානාති පරිමුච්ඡති පරික්ඛයා ඒ අනුව මේ ත්‍රිලක්ෂණේ සම්පූර්ණයෙන්ම ප්‍රඥා විමුක්තියට හේතු වන ආකාරයට මේ අනුධම්ම ප්‍රතිපදාව ඇසීම. නමුත් මේ අනත්ත ලක්ෂණ කියන වචන දෙක ත්‍රිපිටකේ පරිවර්තනය කරලා තියෙන්නේ අනාත්ම ලක්ෂණ වචන දෙකම සහ මුලින්ම වැරදි බුද්ධ භාෂිතේ විකෘති කරපු බුද්ධ දේශනාව බුද්ධ ධර්මය සම්පූර්ණයෙන්ම අධර්මයක් කරපු තැන. ඉතින් ඒක නිසා මේක හොඳට තේරුම් ගන්න ඕන මේ ත්‍රිපිටකයේ තියෙන බුද්ධ දේශනාව බුද්ධ ධර්මය යම් කිසි කෙනෙක් වැරදියට විග්‍රහ කළොත් වැරදියට තේරුම් ගත්තොත් වැරදියට පරිවර්තනය කළොත් වැරදි විදියට අනපිට ගහලා භාවිතා කළොත් ඒ පුද්ගලයාට විතරක් නෙමෙයි ඒ ධර්මය ආන අනිකුත් අයට මේ ත්‍රිපිටකාගත බුද්ධ දේශනාව මේ මගපල ලැබීමට උපකාර වන ධර්මය සාමුලින්ම විකෘති වෙනවා. ඒ නිසා සෑම කෙනෙක්ම කල්පනා කරගන්න ඕන බුදුහාමුදුරන්ගේ ධර්මයේ බොහොම පරිස්සමෙන් බොහොම පැහැදිලිව අර්ථ ධර්ම නිරුක්ති පරිසම්බිදා සහිතව තේරුම් අරගෙන නිවැරදිව භාවිතයට ගන්න. භාවනා කියන්නේ මේක. එහෙම නැතුව මේක ඔය උලංග දැද පිට කර හෝ එහෙම නැත්නම් බඩ පිම්බෙනවා හැකිලෙනවා බල හෝ එහෙම නැත්නම් ඔය කසින භාවනාවක් භාවනා කිරීමෙන් හෝ මේ කියන අනුසය මේ කියන අනුධම්ම ප්‍රතිපදාව පූර්ණ වෙන්න බෑ පූර්ණ කරගන්න බෑ. ඒ නිසා පංචස්කන්ධය කියන එක හරියට තේරුම් ගන්න ඕන. පංචස්කන්ධ උපාදානය කියන එක තේරුම් ගන්න ඕන. පංචස්කන්ධය කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන ඒක උපාදානය කරගන්නේ ඔය කියපු රූප වේදනා සංඥා සංකාර නිච්චසේ සුඛසේ අත්ථසේ යම් කිසි කෙනෙක් දකින්නවා නම් හිතනවා නම් තීරණය කරනවා නම් ඒක අභිනන්දනයෙන් ගන්නවා නම් ඒක රාගයෙන් ඇලෙනවා නම් ඒ අනුව උපාදානය කරගන්නවා උපාදානය වෙනවා. Taman දන්නේම නැහැ. නමුත් මේ රූප වේදනා සංඥා සංකාර කියන පංචස්කන්ධය උපාදානය වෙන්නේ නැහැ. මේ රූප වේදනා සංඥා සංකාර අනිත්‍ය බව දුක්ඛ බව අනාත්ම බව තේරුම් අරගෙන මේකට නොබැඳෙනවන නිබ්බිදා මේකට නොඇලෙනවන විරාග මේ පංචස්කන්ධය දිගේ චේතනා හැටියට රවුම් නොගහනවා නිරෝධ ඒ අනුව පටි නිස්සග්ග වෙලා පටි ඉච්ඡකම පටි සංසග්ගකම හිතෙන් නිදහස. ඉතින් ඒක නිසා පින්වතුනි කවුරුත් තේරුම් ගන්න ඕන මේ අනුධම්ම සූත්‍ර හතරෙන් විග්‍රහ කරලා තියෙන්නේ ඊටාම කෙටි දෙයක්, ඊටාම සරල දෙයක්, ඊටාම පහසු දෙයක්. මේක තේරුම් ගන්න බැරුව තමයි මිනිස්සු අද නිවන මාර්ගයට තියෙන්නේ. මේක වැරදියට පරිවර්තනය කිරීම නිසා තමයි නිවන අනික් මිනිසුන්ගේ නිවන වහලා තියෙන්නේ. තේරුම් නොගත්ත මිනිස්සු මේක සිංහල භාෂාවට පරිවර්තනය කරනකොට මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම සහ නිත්‍ය සුඛාත් කියන වචන හයම වැරදියට පද යුගල තුනක් හැටියට නිට්ටයයි අනිත්‍යයි කියලා සැපයි දුකයි කියලා ආත්මයි අනාත්මයි කියලා වැරදියට පරිවර්තනය කරලා තියෙනවා. ඊටත් වඩා විශාල විනාශයක් කරලා තියෙනවා මේ නිබ්බිදා කියන වචනේ නොබැඳීම. බැඳින්නේ අර ප්‍රිය බව මధుර බව මිහිර බව නිසා නිත්‍ය බව සුඛ බව අත්ත නිසා තමයි බැඳින්නේ. නිබ්බිදා කියන්නේ නොබැඳීම. නමුත් නිබ්බිදා කියන්නේ කලකිරීම කියලා පරිවර්තනය කරලා තියෙනවා. ඒක කලකිරීමක් නම් ඒක ද්වේෂයක්. ඉතින් ඒක නිසා කලකිරීමක් යම් පුද්ගලෙක් තුළ ඇති වෙන්නේ දෙවෙනි වේශයන් නිසා ද්වේෂයන් නිසා. මෙතන එහෙම ද්වේෂයක් නෙමෙයි මෙතන තියෙන්නේ නොබැඳීම. යථා භූත ඥාන දර්ශනයෙන්ම ඇත්ත ඇති ඇටියට දැකලම ඒ පුද්ගලයා ඒකට නොබැඳිනවා. නොබැඳින්නේ මේක නිත්‍යසේ සුඛසේ අත්ථසේ පවත්තන්න නවත්තන්න
කිසිසේ මනාපසේ පාවිච්චි කරන්න අල්ලගෙන ආයිති කරගෙන එකතු කරගෙන වෙන් කරගෙන තියාගන්න පවත්වන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ පංචස්කන්ධය නිත්‍ය නෑ, සුඛ නෑ, අත්ත නෑ. මේක අනිත්‍යයි, දුක්ඛයි, අනාත්තයි. ඒ නිසායි පුද්ගලයෙක් මේකට නොබැඳිය යුත්තේ. ඒ නිසායි පුද්ගලයෙක් මේක රාගයෙන් නොඇලිය යුත්තේ, විරාග තත්වයටපත්. ඒ නිසායි පුද්ගලයෙක් ධර්ම අවබෝධයක් ලැබූ පුද්ගලයෙක් මේ පිළිබඳව රවුම් ගහන චේතනා දිගේ සංකාර දිගේ රෝධ නොගැහිය යුත්තේ, නිරෝධ කළ යුත්තේ. ඒ අනුවයි මේකෙන් මිදී නිදහස් වෙන්න පුළුවන්, පටිනිසග්ග වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේක හරියට මේ ධර්මයේ තේරුම් ගත්තොත් මේ අනුධම්ම සූත්‍ර 4 මේ භාවනාවකින් අපි කළ යුතු දේ අර මහා සතරාතිපට්ඨාන සූත්‍රයේ තියෙන ඒකායන මාර්ගයේ දිගින් දිගටම පිටු ගානක් විග්‍රහ කරලා තියෙන, පැය ගානකින් දවස් ගානකින් කියලා තේරුම් ගන්න ඕන දේ මෙතෙන්දි වේලි දෙක තුනකින් විග්‍රහ කරලා තියෙනවා. ඒ තමන්ගේ හිතේ ඇතිවන ආකාරය අර ඥානතෝ, පජානතෝ, පරිජානතෝ, ඒ වගේම පරිඤ්ඤයම් පරිඤ්ඤාතං, ඒ වගේම පරිමුච්ඡති, පරික්ඛයා, මේ පිළිවෙල, මේ අනුපූරක පිළිවෙල, මේ පරිමුච්ඡති කියන්නේ සහ මුලින්ම කැපිලා ඉදවත් වෙලා ඔය ප්‍රිය භව අප්‍රිය භව අතර වෙනසක් නැතුව උපේක්ඛා සිතින් කල්පනා කරන්න පුළුවන්, හිතන්න පුළුවන්, දකින්න පුළුවන් තත්ත්වය. ඒ නිසා එතරම් තියෙන්නේ අනුපූරක පිළිවෙත. ඥානතෝ, පජානතෝ, පරිජානතෝ, පරිමුච්ඡති, පරික්ඛය. පරික්ඛය තමයි ආසවක්ඛය ඥානය, රාගක්ඛය, ද්වේෂක්ඛය, මෝහක්ඛය කපා දැමීම. කය කියන්නේ කපා දැමීම. පූර්ණ වශයෙන් කපා දැමීම ඔය පංචස්කන්ධයේ කෙලෙස් පරික්ඛය. එනිසා මේක හොඳට තේරුම් ගත්තොත් පරිමුච්ඡති නැතුව පරික්ඛය වෙන්න බෑ. පරිමුච්ඡති වෙන්න බෑ පරිඥානතෝ තේරුම් ගන්න. පරිඥානතෝ වෙන්න බෑ පජානතෝ තේරුම් ගන්න නැතුව. පජානතෝ වෙන්න බෑ ඥානතෝ පසතෝ නැතුව. ඒක නිසා මේ බුද්ධ දේශනාවේ මේ පටිසම්භිදා මග්ග ප්‍රකරණය හොඳට බැලුවොත් මේ අභිඥාතං අභිඤ්ඤය, පරිඥාතං පරිඤ්ඤය, පහතබ්බංච පහිනං, භාවේතබ්බංච භාවිතං කියන සත්‍චිකාතබ්බංච සත්‍චින් කරෝති චතුරාර්ය සත්‍ය. මොකක් පිළිබඳවද? රූප වේදනා සංඥා සංකාර කියන පංචස්කන්ධයේ පිළිබඳව චතුරාර්ය සත්‍ය. එනිසා දුකට හේතු වෙන්නේ මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කර නොගෙන, නොදැන මේ පංචස්කන්ධය පිළිබඳව ඇති වැරදි ආකල්පයේ දැක්ම තමන් තුළ හිතට වහල් වෙලා, හැඟීමට පහළ වෙලා මේ පංචස්කන්ධය ප්‍රියයි, මනාපයි, මිහිරි, මధుරයි කියලා නිත්‍යදේ, සුඛදේ, අත්දේ පවත්වන්න යෑමයි. මේක අනිත්‍ය බව, දුක්ඛ බව, අනාත්ම බව තේරුම් නොගැනීම. මේක නිසිසේ ඍසිසේ පවත්වන්නට බැරි බව නොදැනීම. ඒකයි ඒකට බැඳීම. ඒකයි ඒක අභිනන්දනයෙන් වැළඳ ගන්න. ඒකයි ඒක දිගින් දිගටම උපාදානය කරගන්න. ඉතින් ඒක නිසා පින්වතුනි මේ උතුම් බුද්ධ ධර්මය හරියට තේරුම් ගත්තොත් මේ බොහොම සුළු දෙයක් මෙතන තියෙන්නේ, මහා ගැඹුරු දෙයක් මෙතන නෑ. ඕනෑම කෙනෙකුට තේරුම් ගන්න පුළුවන්. හැබැයි ඔය කියන පරිවර්තනයන් සහ අටුවාකාරයන් මේ උතුම් නිවැරදි පිරිසිදු සරල සුගම බුද්ධ දේශනාව, බුද්ධ භාෂිතේ බොහොම සංකීර්ණ කළා, බොහොම විස්තීර්ණ කළා. සිංහල මිනිහෙකුට තේරුම් ගන්න බැරි ආකාරයට සංස්කෘත වචනත් පදත් දාලා විකෘති කළා, විනාශ කළා තියෙන නිසා අද නිවන් මඟ වැහිලා තියෙනවා. වැහිලා තියෙන්නම මේ ආගමික සංකල්ප ඇතුළට ආවේ. උපනිෂද් ධර්මයේ, දේව ආගම්වල, වේද ආගමේ, ශිව ආගමේ, උපනිෂද් ආගමේ, ජෛන ආගමේ තියෙන බොහෝ මත මේ ධර්මයට කඩාවැදුණා. බලෙන් ඇතුල් කරගන්න. ඒක නිසා පු탁ඥාන පුද්ගලයන්ට ඒක ගැළපුණා. ඒ ගැළපීම නිසා බුද්ධ දේශනාව යටපත් වුණා. බුද්ධ ධර්මයේ නැති වුණා. පරමාර්ථ ධර්මයේ නැති වුණා. දැන් මේ වෙන වැරදි දෙයක් අල්ලගෙන කන පිට ගහගෙන ඒක අල්ලගෙන වැඳුම් පිදුම් යදුම් පැතුම් කර කර
මේ ගමන යනවා පංචස්කන්ධය උපාදානය කරගන්නවා. නමුත් දුකටපත් වෙන බව කිසි කෙනෙක් දන්නේ නැහැ. ඉතින් ඒක නිසා පින්වතුනි මේක හොඳට තේරුම් ගන්න ඕන. මේ බුද්ධ දේශනාවේ වචන හරියට අර්ථ ධර්ම නිරුක්ති පටිසම්භිදා තේරුම් අරගෙනම බුද්ධ භාෂිතය පාවිච්චි කරන්න ඕන, භාවිතා කරන්න ඕන. එහෙම කළොත් ඕනම කෙනෙකුට මේ නිවන කියන එක තමන් අත ළඟ තියෙනවා. තමන්ට අත්දකින්න පුළුවන්. මේක දවස් ගානකදී මේ අනුසය අනුසේති කරලා ආසය අනුසය ඥානෙ ලබාගෙන ආසවක්කේ ඥානෙ රාගක්කේ ද්වේෂක්කේ මෝහක්කේ කියන මේ බැමි තුන සසරට බැඳුණු බැමි තුන නැවත සකස් නොකර බැමි කපා දාන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේකේ තියෙන බොහොම සරල වැඩක් බැමි කපා දැමීමක්. නමුත් මේක තේරුම් ගන්න ඕනේ. තේරුම් නොගෙන යථාභූත ඥාන දර්ශනයක් නැතුව මොනවා කළත් භාවනා කළත් සිල් රැක්කත් සිල් සමාදන් වුණත් මේ ආර්ය අෂ්ටාංග මාර්ගය කියලා වචන කියවා කියා හිටියත් පටිච්චසමුප්පාද කියලා වචන කියවා කියා හිටියත් පාඩම් කරගත්තත් පිරිත්සේ ගාථාසේ සත්‍යයනා කළත් මේ අර්ථයක් ධර්මයක් නැත්නම් එතන නිවනක් නැති බව පැහැදිලිව තේරුම් ගන්න. ඒ නිසා මුළු ත්‍රිපිටකයම පාඩම් කරගත්තත් මුළු ත්‍රිපිටකයම කටපාඩම් කරගෙන පිරිත්සේ යම් ආකාරයකට ගායනා කළත් ග්‍රන්ථ දූරේ පිරුවත් අනුපස්සනා විපස්සනා කරන්න බෑ. මේ අනුධම්ම සූත්‍ර හතරේ තියෙන මේ කරුණු පැහැදිලිව පිළිසිදුව යමෙක් තේරුම් ගන්නා තාක්. ඒ නිසා මේ හැම පින්වතුන්ටම මෙන්න මේ බොහොම සුළු කාරණයක් කියා දෙන්න තමයි මේ දවස් 7ක් තුල මේ වගේ මේ භාවනා වැඩසටහනක් කළේ. ඒ නිසා මේ සූත්‍ර ධර්ම 11ම එකින් එකට සම්බන්ධයි. බොහොම විස්තීර්ණ වශයෙන් බොහොම දිගින් දිගටම මේ පිළිබඳ කරුණු ප්‍රායෝගිකව කියලා දුන්නා. ඒ නිසා කල්පනා කරන්න ඕන තමන්ගේ හිතට වර්තමාන මොහොතේ ඇහැට කනට නාසයට දිවට කයට මනට පරිමුඛං සතින් උපට්ඨපෙත්ත ප්‍රතිමුඛයට එන ඇහැට එන රූපය කනට එන රූපය ශබ්ද රූපය නාසයට දිවට කයට මනට රූපය එනවා. ඒ රූප නිසා වේදනාවක් එනවා. ඒ වේදනාව ප්‍රියනම් සුවනම් මధుරනම් මිහිරනම් අන්නේ පුද්ගලයා පටිච්ච වෙනවා. ඒ රූපයට ඇලෙනවා. ඒක නිච්ච කරගන්නවා. ඒක සුඛ කරගන්නවා. ඒකෙන් අත්ත කරගෙන මඤ්ඤණාවෙන් ඒක උපාදානය කරගන්න. ඒක තමයි මේකෙන් කියා දෙන්න පැහැදිලි කරගන්න තේරුම. ඒ වගේම මේ ඇහැ කන නාසය දිව කය මන ඔය ප්‍රිය දෙයට ඇලෙන්නේ සංවර නැති නිසා අසංවර නිසා. ශික්ෂණය නු නිසා අශික්ෂණය වූ නිසා. මේ සංවර නැත්තේ ශික්ෂණයක් නැත්තේ මේකේ තියෙන ආස්වාදයේ කෙරෙහි මත්වීමත් ආදීනව නොදැකීම. ඒ කරුණ තමයි මෙතෙක් කල් කිව්වේ. ඒ නිසා මේකේ ආස්වාදයට ඇලෙනවා ආදීනව වැහිනවා. ඒ නිසා ආස්වාදයේ සහ ආදීනවේ දෙකම තේරුම් අරගෙන ඒ දෙකෙන්ම මිදී නිදහස් වෙන්නට පුළුවන් නිස්සරණය පාවිච්චි කළොත් නිස්සරණය දැනගත්තොත්. ඉතින් ඒක නිසා ඒක තමයි භාවනාව. වෙන මොකක්වත් නෙමෙයි. වෙන මොනවා කළත් මේ ආස්වාදයේ හැටියට ආදීනව හැටියට දැකලා නිස්සරණ කියන தත්වයටපත් වීම තමයි සීල සමාධි ප්‍රඥා තුනෙන්ම මේ භාවනා වැඩසටහනින් භාවනාවක් කියලා මේ අනුසය ප්‍රය කිරීමට අනුගම ප්‍රතිපදාව අනුගමනය කළ යුත්තේ. ඉතින් ඒක නිසා මේ හැම කෙනෙක්ම මේ කෙටියෙන් කියපු දේ හොඳට විස්තීර්ණ වශයෙන් අහලා දැනගත්තා. භාවනාව කියන්නේ මොකක්ද කියලා තේරුම් ගත්තා. ඒ අනුව තමන්ගේ මේ වර්තමාන මොහොත තුල තමන්ගේ හිතට අරමුණු වන ඇහැට කනට නාසයට දිවට කයට මනට කියන හයටම අරමුණු වන අරමුණු තමයි ඔය පංචස්කන්ධේ උපාදානය කරගන්නට ඔය ආස්වාදයක් ලබන්නට ඔය කර්ම හැටියට ආදීනව විඳවන්නට උරුම වෙන්නේ හේතුව ඕකයි. ඉතින් මේ හේතුව තේරුම් අරගෙන හේතුන් පටිච්ච සම්භූතං හේතුබංගා නිරුච්චති කියන தත්ත්වයේ තේරුම් අරගෙන අපි මේ හේතු වලින් නිදහස් වෙන්න ඕන.
හේතු කිව්වේ රාගය, ද්වේෂය, මෝහය. ඒ තුනම නමුත් සමහර තැනක අලෝභ ආදී සමෝහත් හේතු ඇටියට විග්‍රහ කරලා තියෙනවා. නමුත් හේතුවේ මිදීම තමයි මම කිව්වාර පරික්ඛයා පරිමුච්ඡති රාගක්කය, ද්වේෂක්කය, මෝහක්කය, කම්මක්කය, ආසවක්කය. කය කියන්නේ ඔය කියන දේවල්, ඔය බැමි, ඔය බැඳු සම්පූර්ණයෙන්ම කපා දමන ක්‍රමවේදය. ඉතින් ඒක නිසා මේ ක්‍රමවේදය හරියට තේරුම් ගත්තොත් ඕන කෙනෙකුට පුළුවන් මේ නිවන මේ වර්තමාන මොහොතේම සාක්ෂාත් කරගන්න සත්‍චිකාතබ්බං කියන තත්ත්වයටපත් වෙන. ඒ සඳහාම මේ සියලු ධර්ම දේශනා 11ම බොහොම කෙටි කළා, බොහොම සරල විදිහට මේ පින්වතුන්ට තේරුම් ගන්න පුළුවන් විදිහට වර්තමාන මොහොතේ තමන්ගේ හිතට එන අරමුණු ගැන හිතුව කිසිම උගත්කමක් දැනුමක් පාඩම් කිරීමක් කටපාඩම් කිරීමක් ඔය ත්‍රිපිටකයේ තියෙන සූත්‍ර ධර්ම ඔක්කොම පාඩම් කරගත්තේ නැතවට කමන්නේ එකක්වත් අවශ්‍ය නැහැ. මේ වර්තමාන මොහොත තුල තමන්ගේ ඇහැට කනට නාසයට දිවට කයට මනට අරමුණු වන අරමුණ හරියට දෙකට බෙදලා මේ අරමුණ ආස්වාදයක් ලබන්නේ නොවනම් ඒ ආස්වාදේ නොලබා අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කළා නිබ්බිදා කියන தത്വයටපත් වෙන්න පුළුවන් නම් විරාගා කියන தത്വයටපත් වෙලා නිරෝධ කරන්න පුළුවන් නම් ඒ පුද්ගලයා මේ අනිමිත්ත අපනිහිත ශුන්‍යත කියන தത്വයටපත් වෙලා විවට්ටි ඥාන අනුව නිවන අවබෝධ කරගන්නට පුළුවන් බව සෑම කෙනෙක්ම පැහැදිලිව පිළිසිදුව තේරුම් ගත යුතුයි. හොඳයි මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් ඕන කෙනෙකුට අහන්න පුළුවන්. යථා භූත ඥාන දර්ශනය කියන එකට යථා භූත ඥාන දර්ශනය කියන්නේ යථාවාදී තථාකාරී තථාවාදී යථාකාරී වේ. ඒ කියන්නේ ඇත්ත ඇති හැටියට පරමාර්ථ වශයෙන්ම දැකීම. ඇත්ත ඇති හැටියට පරමාර්ථ වශයෙන්ම දැකීම. දැන් අපිට මේ ඇහෙන් බලන ලස්සන රූපේ ගමුකෝ. ඇහෙන් බලන ලස්සන රූපේට තමයි අපි මත් වෙන්නේ. ඒකේ ලස්සන බව දැකීම නිසායි මත් වෙන්නේ. ඒක වැරදිසේ මැනීම නිසායි මේ මානයක් නිසායි මත් වෙන්නේ. මේක ඇත්තද? ඔය රූපය කියන එක පිටින් පෙනෙන මායාවක් නේද? ඕක අපි හිතන විදිහට එක විදිහකට තියෙන එකක්ද? නිත්‍ය එකක්ද? සැප සුඛ හැමදාම විඳින්න පුළුවන්ද? අත්‍යසේ අල්ලගන්න පවත්වන්න පුළුවන්ද? මඤ්ඤතාවෙන් මඤ්ඤනයි බෑ. ඕක ඒක බැරි බව. මේක නිත්‍යසේ පවතින්නේ නැහැ, මේක අනිත්‍යයි. මේක සුඛසේ පවතින්නේ නැහැ, නවතින්නේ නැහැ, මේක දුකටපත් වෙන නියත වශයෙන්. මේක අත්‍යසේ පවත්වන්න බෑ, මේක අත්‍යසේ පවත්වන්න උත්සාහ කරන හැම කෙනෙක්ම අනාථ වෙනවා. අනත්තාති. ඕක තේරුම් ගැනීම තමයි යථා භූත ඥාන දර්ශනය. ඒ නිසා මේක අභිනන්දනයෙන් මේකට බැඳෙන්න හොඳ නැහැ, මේකට නොබැඳිය යුතුයි නිබ්බිදා. මේකට ඇලෙන්න හොඳ නැහැ, මේකෙන් මත් වෙන්න හොඳ නැහැ, මේකට රාගී භවෙන් ඇලෙන්න හොඳ නැහැ, විරාගයෙන්. ඒ නිසා මේක දිගේ මේ රෝධ කරලා සමුදය සම්බන්ධතාවයක් උපදවා ගන්න හොඳ නැහැ, මේක නිරෝධ කළ යුතුයි. ඒ නිසා මේක උපාදානය කරගන්න හොඳ නැහැ, මේකෙන් පටිනිසග්ග වෙන්න. මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරලා නිත්‍ය සුඛාත් ඉවත් කරන්න පුළුවන් නම් හිතේ නිබ්බිදා විරාගා නිරෝධා පටිනිසග්ග කළ සබ්බූපදී පටිනිසග්ග කරන්න පුළුවන් නම් ඒක තමයි යථා භූත ඥාන දර්ශනේ. ඒක තමයි ඇත්ත, ඒක තමයි පරමාර්ථය. නමුත් සියලුම පෘථග්ජන පුද්ගලයෝ මේ පංචස්කන්ධය පිළිබඳව තියෙන ආකල්පය වැරදි නිසා
පංචස්කන්ධයේ වටිනවා සාරයි කියලා හිතන නිසා හිතට වහල් වෙලා හැඟීමට වහල් වෙලා කටයුතු කරන නිසා ඇහැ පිනවන්න රූප වේදනා සංඥා සංකාර විඥාන පහම උපාදානීය කරගන්න. කන පිනවන්න, නාසය පිනවන්න, දිව පිනවන්න, කය පිනවන්න, මන පිනවන්න හැම පෘථග්ජන පුද්ගලයෙක්ම උපාදානීය කරගන්නේ මොනවද? පංචස්කන්ධ. අර්ථසේ, සුඛසේ, නිච්චසේ උපාදානීය කරගෙන පවත්වන්න උත්සාහ කරන්න බැරි වැඩ. නොකරන වැඩ. පරමාර්ථයක් නැති වැඩ. හැබැයි හැම කෙනෙක්ම කරන්නෙම ඕකමයි. ඕකේ ඇත්ත ඇති හැටියට දකින්නා කල් යථා භූත ඥාන දර්ශනයක් ඒ පුද්ගලයාට නැහැ. ඒක ඇත්ත තේරුම් ගත්ත ගමන් අන්න පුද්ගලයා දැන් පංචස්කන්ධය පරිහරණය කරන්න පුළුවන්. ඒක ඒ වෙලාවේ පරිහරණය කරන එක කිසිසේත්ම වරදක් නැහැ. වරද මේ පංචස්කන්ධය නිත්‍යසේ සුඛසේ අත්ථසේ අභිනන්දනේ උපාදානය කරගැනීම. සම්බන්ධතාවයේ නැවත නැවත සමුදේ උපාදානය කරගැනීම. සකස් කරන. ඒකයි වැඩි. ඒකයි වරද. ඒක දැකීම තමයි යථා භූත ඥාන දර්ශනය. එමු නැත්නම් මග්ගේ මග්ග ඥාන දර්ශනය. මේක ටිකක් කියලා තේරුම් කරලා දෙන්න ටිකක් අමාරුයි. මේක අවබෝධ කරවන්න ටිකක් නෙමෙයි හුඟක් අමාරුයි. ඔය කොච්චර කොහොම වුණත් එක පාට හැපිනවන කන පිනවන නාසය දිවකය වන පිනවකුණ ආර සංසාරේ විඥාන ශක්තිය නැවත යනවා. නැවත කඩාගෙන බිඳගෙන ඕගයක් වගේ වේගයක් වගේ යනවා. ඒ නිසා මේක ලේසි නෑ. ඒකයි මේක ටිකක් අපි නිතර ආසේවිතාය භාවිතාය බහුලීගතාය කරේ. ඒක තමයි දැන් දිට්ඨ තමයි රූපේ. දිට්ඨ තමයි ඔය රූපයකට. සුත කියන්නේ ඇහි වේදනාව සංඥා සංකාර ඔක්කොම එනවා ඇහි කනින්. දැන් අපිට බාහිර පංචස්කන්ධය උපාදානය කරගන්නට උපකාර වන කරුණු හතරක් තියෙනවා. ඇහෙන් දැකීම රූපයක්, කනින් ඇහිීම ශබ්දයක්, නාසයෙන් දිවෙන් කයෙන් මුත. ඒ තුනම එකව කළා තමයි මුත. මනසෙන් විඥානේ විඤ්ඤාත. මේ හතර තමයි හය තමයි හතරකට බෙදෙන්නේ. හතරකට බෙදුවේ කොහමද? අර ඇහෙන් තියෙන එක බලවත්. කනෙන් තියෙන එකත් බලවත්. නමුත් නාසයෙන් දිවෙන් කයෙන් තුනම එකයි. ඒ තුනෙම එන්නේ මුත විඳවීම. හතරවෙනි එක ඊටත් වඩා බලවත් විඤ්ඤාත. ඒ නිසා දිට්ඨ සුත්ත මුත විඤ්ඤාත හතර තමයි මේ පංචස්කන්ධයේ උපාදානය කරගන්න හේතු වෙන මූලික හේතු තුන මොනවාද? හතරම තමයි දිට්ඨ සුත්ත මුතයි. දැන් බාහිදා වීර්ය සූත්‍රයේ තියෙන ඔය හතර. දිත්තේව දිත්තමත්තං භවිෂති, සුතේව සුතමත්තං භවිෂති, මුතේව මුතමත්තං භවිෂති, විඤ්ඤතේ විඤ්ඤාතමත්තං භවිෂති. ඔය කර්ම හතර. වෙන මොකක්වත් නෙමෙයි. ඕකට කියනවා චතුසු වහාරේසු. චතුසු වහාරේ. මේක තේරුම් නොගැනීම තමයි මේ ජබ්බි කෙලෙස් හය දොරෙන් නැවත නැවතත් උපදින්නට හේතු. එනිසා ජබ්බිසෝදන සූත්‍රයේ තියෙන්නේ පළවෙනි පියවර තමයි ඔය චතුසු වහාරේසු බාහ්‍ය ධාතු සූත්‍රයේ තියෙන බාහ්‍ය ධාතු විතුමාට කිව්වේ එච්චරයි. ආයි වෙන මොකක්ද කිව්වේ නැහැ බාහ්‍ය ධාතු විතුමාට ඕක විතරයි කිව්වේ. ඒකෙන්ම තේරුම් ගන්න. ඒක අනුව තමයි අනික් සියලුම පංචස්කන්ධ උපාදානයේ අර ආයතන අර ධාතු රූප පඨවි ආපෝ තේජෝ වශයෙන් ඒ සියලුම දේවල් ඒ චතුසුහාරේසුත් එක්ක ඇඳිලා තියෙන. ඒක නිසා උත්පාදනය වෙන දේවල්. එනිසා මේ දැන් යබ්බි කියන 6 ආකාරයක් තියෙනවා.
හය ආකාරයෙන්ම මේ අන්තිමට බැලුවාම එකයි. මොකද්ද? ඔය කියන චතුරාර්ය සූත්‍රයට එනවා. දැන් හැම සූත්‍රයකම දැන් ඊයේ දේශනා කරපු සත්අට්ඨාන සූත්‍රයේ තියෙන්නේ තෝක. මහා සතරාතිපට්ඨාන සූත්‍රයේ ධම්මානුධම්ම පටිපදාව හැටියට තියෙන්නේ ඕක. ගිරිමානන්ද සූත්‍රයේ දස සංඥා වලින් කරගන්න ඕන ඕක. සබ්බාසව සූත්‍රයේ ආසවයින් කිරීමත් ඕක. භාවනාවක් කරනවා කියන්නේ සීල සමාධි ප්‍රඥා තුන පූර්ණනවා කියන්නේ ඕක. නැතුව මේක මේ දෙකක් නෑ. නොයෙකුත් සූත්‍රවල නොයෙකුත් ආකාරයට නොයෙකුත් වචන දාලා නොයෙකුත් විදියට කිව්වට එකයි තියෙන්නේ. මොකද්ද? චතුසු ආහාරේසු කියන දිත්තේව දිත්ත මත්තම් භවිස්සති සුතේව සුත මත්තම් භවිස්සති මුතේව මුත මත්තම් භවිස්සති විඤ්ඤතේ විඤ්ඤාත මත්තම් භවිස්සති නව ඉද න හුරං න උබේ මාන්තරේ දුක්ඛ කන්දස්ස අහෝසීති. ඔච්චර. දෙකක්. දැන් අපි විහෙරෙය කියන්නේ විහෙරති කියන්නේ වාසය කරන. විහෙරති වාසය කරමින් ඉන්නවා විහෙරಂತಿ. ඒ වාසය කිරීම නිසා අපේ තුල අර යථා භූත ඥාන දර්ශනය ලැබෙනවා. විහෙරති විහෙරෙය විහෙරಂತಿ. මේක ත්‍රිපරිවර්තය. තුනම ක්‍රියාකාරක. අපි විහෙරති කියන්නේ මොකද? වාසය කරනවා. දැන් අර මහා සතරාතිපට්ඨාන සූත්‍රයේ තියෙන විහෙරති. හැබැයි විහෙරති කරන්න බෑ පජානාති සික්කති නැන්න. උදුවන්ද? බෑ. පජානාති කියන එක තියෙන්න ඕන. පජානාති නැන්න දැන් අනිච්ච දුක්ඛ අනාත්ම නිච්ච සුඛාච්ච අත්ත පජානාති වෙනවා. එහෙම නැත්නම් ඒ අනුව අපිට සික්කණය වෙන්න බෑ. අර අනිත්‍ය අනුපස්සනා කළ නිත්‍ය සංඥාව ඉවත් කිරීම තමයි සික්කති. ඒ අනුව ඒ දකිමින් ඒ බලමින් ඒ ක්‍රියාත්මක ඒ යහපත් ක්‍රියාව කරමින් කාලය ගත කිරීම තමයි විහෙරෙය කිව්වේ. ඒ වාසය කිරීම නිසා ඇතිවන ප්‍රතිඵලය තමයි ඔය තුන්වෙනියට කියලා තියෙන්නේ. හේතු බලම තමයි. හේතු බලම එකම වචන වලින් කියලා තියෙනවා. දැන් අපි මෙහෙම එකක් කියනවා. යමෙක් මෙන්න මේ යහපත් ආකාරයට වාසය කළ යුතුයි. ඒ වාසය කිරීම දිගටම කරගෙන යනකොට ඒ වාසය කිරීම නිසා මෙන්න මේ ප්‍රතිඵලය ලැබෙනවා. ඒ ප්‍රතිඵල ඒකයි මේ වචන තුන කිව්වේ. මෙන්න මේ ආකාරයටයි වාසය කළ යුත්තේ විහෙරති. මේ ආකාරයට වාසය කරගෙන යනකොට මේ ආකාරයට හැසිරීමෙන් ඉන්නකොට මෙන්න මේ ප්‍රතිඵලය ඒ වාසය කිරීම නිසා ලැබෙනවා. ඔන්න ඔය වචන තුන. ඔය ක්‍රියාකාරීත්ව තුන තමයි විහෙරති විහෙරෙය විහෙරස්මිති කියන. ඒකේ ස්වාමීන් වහන්සේ අනුපුබ්බ සික්ඛා අනුපුබ්බ ක්‍රියා ඒකත් කියන්න පුළුවන්. අනුපුබ්බ සික්ඛා අනුපුබ්බ ක්‍රියා අනුපුබ්බ අනුපුබ්බ අනු කියන වචන තියෙනවා. මෙතෙක් කල නොකල අලුතෙන් කරන දෙයක් තමයි අනු. දැන් අනුසය කියන්නේ මෙතෙක් කල අපි අතුලට ගත්තේ නැති දෙයක්. දැන් අලුතෙන් අතුලට නරකව හොඳව ගන්න යනවා. ඒකට අනුසය කියන්නේ නරක දේවල්. න අනුසයති කියන්නේ අලුතෙන් ගන්න එන නරක දේ අයින් කරනවා. න අනුසයති අනුස්සති කියන්නේ අනුපස්සනා කියන්නේ ඒක නොගෙන ඉන්න කරන ක්‍රියාකාරය. අනුපස්සන සතර අනුපස්සන අනුස්සති සතර අනුස්සති.
ඒක අලුතෙන්ම ගන්නවා කියන එක ආම්බුනේ. දැන් මෙතෙක් කල අපිට දැන් තරහක් තිබුණා. මේ තරහ අලුතෙන් අලුත් වැඩියා කරගන්න. අලුත් වැඩියා කරගන්න. දැන් ඒ අලුත් වැඩියා කර ගැනීම අලුතෙන් ඒ තරහ නැවත ගැනීමක්. අලුත් වැඩියා කර ගැනීම කියන්නේ මොකද? අර නොතිබූ දැන් ගෙවිගෙන යන තරහ ආයතරයක් හරි ආය ඒ තත්ත්වය ආය දැන් ගෙවිගෙන යනවා. ආය අලුතෙන් හදාගන්න. ආය ගෙවිගෙන යන. දැන් හදාගත්ත මොහොතේ ඉඳන් අනුසය ගත්ත මොහොතේ ඉඳන් ගෙවෙනවා. ඒ ගෙවිගෙන යන දේ ඒක තමයි අර වය ධම්මා. ඒක නවතින්නේ නැහැ. දැන් අපිට හිතට තරහක් ගත්තනම් මේ මොහොතේ දවස් 7ක් යනකොට ඕක ඉවරයි. හැබැයි ආය අර දවස් 7න් ඉතලා මොන හේතුවකින් නිසා තරහ ආය හදාගත්ත ගම ආය අලුතෙන් ඕක හදාගන්න. මේ රාගයත් එහෙමයි. මේ ද්වේෂයත් එහෙමයි. මේ මෝහයත් එහෙමයි. එතකොට ඔය කෙලෙස් තුනම අපි නැවත නැවත යලි යලි මතු පුනා බව. යායන් තණ්හා පෝනෝ භවිකා නන්දි රාග සහගත. යායන් තණ්හා යායන් එක දිගටම නොකඩවා අකණ්ඩව අජින්නව මේ කියන පුනබ්බව වීම මේ කියන කාම තණ්හා භව තණ්හා විභව තණ්හා නොකඩවාම එක ආයතම අලුතෙන් නැවත නැවත අලුතෙන් පුනබ්බව. එතන තියෙන පුනබ්බව පුන නැවත නැවත මතු. දැන් ඕක නත්ති දානි පුනබ්බවෝති කියනවා. අන්න අපි අලුතෙන් අර පුනබ්බව කරන්නේ. අන්න අනුසේ නානුසේ තියෙනවා. ඒක සම්මිසේ අලුතෙන් අලුත් වැඩියා කරගන්න අවස්ථාවද වර්තමාන අවස්ථාව කියන්නේ? අලුතෙන් අලුත් වැඩියා කරගන්නේ කොයි අවස්ථාවේද? වර්තමාන මොහොතේ. වර්තමාන මොහොතේ කරන ක්‍රියාවකින් මිසක් වෙන අලුත් වැඩියා කරගන්න ක්‍රමයක් නැහැ. එතකොට අපි භාවනාවකින් කරන්න ඕනේ මොකද්ද? වර්තමාන මොහොතේ හිත පවත්වලා පච්චත්තං වේදිතබ්බ. විඤ්ඤෝහිති. එහෙම නැත්නම් අර පච්චත්තං කිය වර්තමාන මොහොත. පරිමුඛං සතින් උපට්ඨපෙත්වා කිව්වේ වර්තමාන මොහොතේ අපේ හිතට එන අරමුණු හරියට අපි හොයලා බලන්න ඕනේ. මේ කියන අනුසය අලුතෙන් අර ද්වේෂය, වෛරය, ක්‍රෝධය, එක රාගය, එක මෝහය අලුතෙන් සකස් වෙන එකක් නම් වහාම ඒ මොහොතේම අපි ඒක ettesang uppajjamana uppajjati ettesang pahyamana pahyati ettesang nivisamana niviyati. විනාඩි 5ක් පවුන හරියන්නේ. දැන් විනාඩි 5කින් අර අනුසය අලුතෙන් හැදුණා. ඉතින් ඊට පස්සේ ආය අර දැන් ගෙවිගෙන යන තරහ ආය අලුතෙන් ඒ තියෙන තත්ත්වයට ප්‍රකෘති තත්ත්වයටපත් වුණා. අර බැම්ම ආයි ප්‍රකෘති වුණා. ඒ නිසා විනාඩි 5ක් ගියොත් වැඩේ ඉවරයි. රාගයේ ද්වේෂයේ මොහේ තුනම එහෙමයි. ක්‍රියා අප්‍රිය දෙකම එහෙමයි. එතකොට අපි මේ භාවනා කරනවා කියන්නේ මේක දැනගන්න ඕනේ. වර්තමාන මොහොතේ හිත පවත්වා ගන්න ඕනේ. වර්තමාන මොහොතේ හිත පවත්වාගෙන අපේ හිතට එන රාගය, ද්වේෂය, මෝහය අනුසය තුනයි. තණ්හානුසය, පටිඝානුසය, අවිද්‍යානුසය. වෙන මොකක් ගැන කල්පනා කරන්න ඕනේ. ඒ අනුසය තුන එනවා නම් රාගානුසය එනවා නම් අසුභානුස්සතිය වඩලා මරණානුස්සතිය බුද්ධානුස්සතියෙන් කපලා දානවා. අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරලා නිබ්බිදා විරාගා නිරෝධා ඔය කියන ධම්මානුපස්සනාව දැන් එතන තියෙනවද නැද්ද? ඔය හතරම තියෙනවා. හැබැයි ධම්මානුපස්සනාව කරන්න පුළුවන්ද අර රාගානුසය අසුභානුස්සතියෙන් සම්මතයටපත් කලේ නැත්නම්? යදිදන් සබ්බ සංකාර සමතු ඉස්සෙල්ල. ඒක තමයි භාවනාව. එතකොට පටිඝානුසය එනවා නම් ඒ ක්‍රමය හරියන්නේ. දැන් වෙන ක්‍රමයක්. මොකද්ද? මෙත්තානුස්සතිය ගන්න ඕනේ. මෙත්තානුස්සතිය අරගත්තාම යදිදන් සබ්බ සංකාර සමතෝ ඊට පස්සේ තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරලා නිබ්බිදා විරාගා නිරෝධා ඔය කියපු අනුධම්ම ප්‍රතිපදා හතර අනුගමනය කර. නිබ්බිදා වෙන්නම ඕනේ. අනිත්‍ය දුක්ඛ අනාත්ම අනිවාර්යයෙන් මෙනෙහි කරන්න ඕනේ. හැබැයි අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කළා නිබ්බිදා වෙන්න බෑ.
අර කියපු තරහ තියෙනවා නම් මෙත්තානුස්සතිය තියෙනවද? ඒ වගේමයි මානයක් ආව නම් මැනීමක් ආව නම් වැරදිසේ ඒ අනුව දැන් අසුභානුස්සතිය මෙත්තානුස්සතිය වඩලා හරියන්නේ දැන් එතෙන්දින ඔය කියන අනිච්ච දුක්ඛ අනාත්ම මෙනෙහි කරලා නිබ්බිදා වෙන්න ඕනේ. එතකොට හරි. එතකොට ඒ අලුතෙන් අන්තරියා කරගන්න අවස්ථා වැඩි වෙන්න මේක ප්‍රබල වෙනවා. ප්‍රබල වෙනවා. ඒක තමයි කියන්නේ දැන් පෘථග්ජන පුද්ගලයෙක් බැලුවාම මේ ඇහැ කන නාසය දිවකය මන පාවිච්චි කරනකොට හැම විනාඩි 5කටම සැරයක් ඔය කෝක අලුත් වැඩියා කරගන්න. මොකද්ද ඔය අලුත් වැඩියා කරන්නේ? අර බැමිතු. මොන බැමිතුද? මේ සංසාරේට ඇඳිලා තියෙන එකක් කරගත්තොත් තුනම වෙනවා. එක බැම්මක් දැන් තණ්හානුසය ආවොත් ඒ හේතුව නිසාම පටිඝානුසය අවිද්‍යානුසය ඉබේ සකස් වෙනවා. අවිද්‍යානුසය ගත්තොත් ඒ නිසාම මෝහය නිසා රාගානුසය පටිඝානුසය සකස් වෙනවා. තරහක් ගත්තොත් ඒ නිසාම මෝහය ඇති වෙලා රාගයත් ඇති වෙනවා. ඒක නිසා මේ තුනම එකට වෙන බව තුනම එකටම සිද්ධ වෙන බව. එකටම ගොතාගෙන යන බව. නාම ගොත්තන් අජීරති කිව්වේ මේකේ තේරුමක් ඇති. මානයක් ආවම තමා මරණානුස්සතිය අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරලා නිබ්බිදා විරාග නිරෝධා පටිනිස්සා. මානෙ කියන්නේ දැන් මානයක් ආවම මානෙ විතරක් නෙමෙයි. අනිත් දෙක එනවද නැද්ද? දැන් අපි මානෙ කියන්නේ මොකද්ද කියලා ප්‍රායෝගිකව පොඩ්ඩක් බලමුකෝ. ඔන්න අපිට දැන් කේක් කෑල්ලක් කන්න දෙනවා. කේක් කෑල්ල කන්න දුන්න ගමන්ම අපි දැන් කේක් කෑල්ල ගත්තා, දුන්න නිසා ගත්තා, කටක් කෑවා. කට කෑව ගමන් අපි මේ කේක් කෑල්ල මීට පෙර කාපු සියලුම කේක් එක්කලා මනිනවද නැද්ද? අන්න මානෙ. එතකොට මැනලා අපි නවතින්නේ කොතනද? මේ කේක් කෑල්ල හොඳයි, ප්‍රියයි. රාගය ආව. අනික් මීට පෙර කෑව කේක් කෑල්ල අප්‍රියයි. එතකොට දැන් උතන රාගය, ద్వේෂය, මානය, මෝහය හතරම ආවද? ආව. ඒ නිසා මං කිව්වේ ඒක මේ එකක් නෙමෙයි එන්නේ. එකක් නෙමෙයි එන්නේ. තුනම එකටම හිතක එනවා. කිසිසේත් එකක් එන්නේ නැහැ. තුනම අපිට තේරුනේ නැතුවට රාගය, ద్వේෂය, මෝහය තුනම එකටම එනවා. ඒකට හේතුව මෝහය සහ මානය. මඤ්ඤතාව. එතන එනවනම් ඒ තුනම කැපිලා යනවා. අනිත් පැත්තත් එහෙම. හැබැයි මානෙ මෝහය නැති කරොත් අනිත් තුනම කැපෙනවා. දැන් රාගය විතරක් తాවකාලිකයටපත් කරාට ද්වේෂය විතරක් తాවකාලික ඒක සමතයක්. ඒකනේ මෙත්තානුස්සතිය සමතයක්, අසුභානුස්සතිය සමතයක් කිව්වේ. ඒක සමතයක්. ඒක කළාට හරියන්නේ නැහැ. මොකද්ද නැති කරන්න ඕන? මෝහය, මානෙ නැති කරන්න තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරලා නිබ්බිදා විරාග නිරෝධ පටිනිස්සග්ග කරන්නේ. ඒකයි කියේ යද්දන් සබ්බ සංඛාර සම්මුතෝ කියන්නේ එකක් සබ්බූපදි පටිනිස්සග්ගෝ තණ්හක්කයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති තව එකක්. සම්චේ විපස්සනා. ඔක තමයි ඉගෙනන්නේ. දැන් ඔය ගාතාවක් කියනවනේ. ඒතං සන්තං ඒතං පණීතං යදිදං සබ්බ සංඛාර සමුතෝ එක කොටසක්. සබ්බූපති පටිනිස්සග්ගෝ තණ්හක්කයෝ විරාගෝ නිරෝධෝ පටිනිස්සග්ගෝ මේක දෙවෙනි කොට. කය කරන්නේ. දෙවෙනි කොටසෙන් කපනවා, පළවෙනි කොටසෙන් සමතේටපත්. සමත විපස්සනා. ඔක තමයි යුගනන්තවා. ඔක තමයි බුදුහාමුදුරුවෝ අනුදැන වදාළ දේ. දැන් ඕක තියෙන්නේ කොහෙද? ඕක විග්‍රහය පැහැදිලිව තියෙන්නේ කොහෙද? නෑ. ඒකේ තියෙනවා ගිරිමානන්ද සූත්‍රයේ විරාග සංඥා, නිරෝධ සංඥා. දැන් ඕක කොච්චර දෙයක්ද? නම් කවුද ඕක තේරුම් අරගෙන? ඕක තේරුම් අරගෙන නෑ. ඔය දවස ගානේ කියවන. ගිරිමානන්ද සූත්‍රයේ පිළිත්ත කියන දවස ගානේ කියවනවා හාමුදුරුවෝ
ඔය පාඩම් කරගෙන. හොඳට ග්‍රන්ථ දූරේ පුරාගෙන හොඳට කටපාඩම් කරගෙන තියෙනවා බෞද්ධ පාලි විශ්වවිද්‍යාලයේ තෝවත් උගන්වනවා. ඒ වුණාට මොකද්ද මේකේ හරය මොකද්ද මේකෙන් කරගත යුතු දේ කියන එක නම් කිසි කෙනෙක් තාම දැනගත්ත බව පේන්නේ නැහැ. දැනගත්තා නම් ඕක කරනවා. අවසරයි මරණානුස්සතිය වඩන ආකාරය. මරණානුස්සතිය තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කිරීම. ඒකනේ කිව්වේ අනිත්‍යවත සංඛාරා උපාදවය ධම්මින ඔය කතාව තමයි කිව්වේ. බුද්ධානුස්සතිය වැඩිම තමයි නිබ්බිදා විරාගා නිරෝධ පටිනිස. භව උදුරා ගමන අනුස්සතිය. මරණය මෙනෙහි කරනවා කියන්නේ නිත්‍ය බව අනිත්‍ය බව තේරුම් ගැනීම. සුඛ දුක්ඛ බව තේරුම් ගැනීම. අත්ත් අනන්ත බව තේරුම් ගැනීම. ඒක තමයි මරණානුස්සතිය. අද සාමාන්‍යයෙන් මේ බුදුදහමේ බුද්ධ ආගමේ ඔය අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන එක මරණානුස්සතිය බව කවුරුවත් තේරුම් අරගෙන නැහැ. ඒකයි වරද. අද මරණානුස්සතිය කියලා මේ වෙන බහුත මරණානියතන් ජීවිතං අනියතං කිය හිටියට මරණානුස්සතිය වැඩෙන්නේ නැහැ. ඒක මරණානුස්සතිය නෙමෙයි. අනුස්සති හතර මුල් අවස්ථාවල අනුගමනය කරනකොට මේ ඒක සතර සතිපට්ඨානය කියලා දැනගෙන හිටියේ නැහැ. ඔව් දැන් තේරෙනවා මුළු සතර සතිපට්ඨාන නෙමෙයි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මම සම්පූර්ණ වෙනවා අනුස්සතිය අතර වඩනවා. වෙන මොකක් නැතුවට කමන්නේ ඕක පූර්වකෘති කියලා වෙනස් කළා. පූර්වකෘති කියන්නේ මේක තමයි කල යුතුයි. ඒක වැඩෙනකොට එකක් වැඩෙනකොට ඔය අනුස්සතිය හතර වඩනකොට සතර සතිපට්ඨාන වැඩෙනවා සත්පුජ්ජංග වැඩෙනවා නිවනට යනවා. ඒකනේ අර ඊයේ සූත්‍රවල කියලා තියෙන්නේ. වඩන්න ඕන අනුස්සති හත වෙන මොකක්ද අනුස්සති තමයි වඩන්න. මෙත්තානුස්සති හැබැයි මෙත්තානුස්සතිය වැඩි යුතු අවස්ථාව හරියට පරිමුඛ සතිය උපට්ඨපෙත්ව සතෝ හත්සසතෝ වස්සද. නැතුව එන්නේ ඒකට දැනුමක් අවශ්‍යයි. අපිට අපේ හිතේ රාගයක් ඇති වෙලා පංචස්කන්ධය උපාදානය කරගන්න එන්න වෙලාව දැනගන්න. ද්වේෂයක් ඇති වෙලා පංචස්කන්ධය උපාදානය කරගන්න යන වෙලාව තේරුම් ගන්න. මානෙන් මොහෙන් පංචස්කන්ධය උපාදානය කරගන්න යන වෙලාව තේරුම් ගන්න. ඒ නිසා එතෙන්දි බලවත් උනේ රාගේ නම් අසුභානුස්සතිය වඩන්න ඕන, බලවත් උනේ ද්වේෂේ නම් මෙත්තානුස්සතිය වඩන්න ඕන. නමුත් අනිවාර්යයෙන්ම මේ මරණානුස්සතිය බුද්ධානුස්සතිය වඩලා මේක කපලා දාන්න. හැම අවස්ථාවෙම මේකව නිකන්වත් ආර්යමෛත්‍රී භාවනාව කියලා කමන්නේ කියුවට වැඩක් නැහැ. වැඩක් ඇත්තේ නැහැ. වැඩේ තියෙන්නේ කොයි වෙලාවෙද? ප්‍රයෝජනයක් වෙන්නේ කොයි වෙලාවෙද? තරහක් හිතට, පටිඝයක් හිතට, වෛරයක්, ක්‍රෝධයක් හිතට එනකොටම කරේ නැත්නම් දැන් ඔය උදේට පැයක් මෛත්‍රී භාවනා කළා කිව්වට වැඩක් නැහැ. නැගිටලා ඇහිලා එළියට දැන් පැයක් මෛත්‍රී භාවනා කළා එළියට ආපු ගමන්ම ඇහෙන් දැක්කොත් Tamanට විරුද්ධකාරී අන්න තරහක් උපදී. ඒ වෙලාවට මෛත්‍රී භාවනාව කළේ නැත්නම් ඒ පුද්ගලයාට අර කෙන් වැඩක් අර පැයෙන් මෛත්‍රී භාවනාවෙන් කිසි ඵලයක් අර්ථයක් නැහැ. ඉවරයි. ආයර් මං කිව්වා අලුතෙන් අර තරහ අර දැන් මෛත්‍රී භාවනාව කරපු වෙලාවට සමහරවිට අඩු වෙන්නද. ආයර් දැක්ක ඇහෙන් දැක්කට ගමන්ම අර විරුද්ධකාරය ආයර්ක ආපහු උඩට එනවා. අර ප්‍රවෘත්ති tattweට අර තරහ මතුවෙනවා. ඒ නිසා කොයි වෙලාවෙද අපි මෙත්තානුස්සතිය වැඩි යුත්තේ අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කර යුත්තේ අන්න ඒ වෙලාව. අන්න අර අනුසය උපදින වෙලාව. ඒ වෙලාව වෙනකොලොත් දැන් ආයි දවස් ගානක් පවතින ඔය අනුසය අර පටිය බැම්ම ආයනුත් සකස්. ඈදුතු තුනම හැදෙනවා එකක් නෙමෙයි. ඒ විදිහට අපි ඒ වගේ අවස්ථාවකදී එහෙම මෛත්‍රී භාවනාව ඒක දිගටම කළොත් මෛත්‍රී භාවනාව විතරක් කරලා හරියන්නේ නැහැ කියන එකනේ මම මේ දැන් කිව්වේ. එතන සමතේටපත් වෙනකන් විතරයි යන්නේ.
මෙත්තානුසතිය කරලා වහාම අනිත්‍ය දුක්ඛ අනාත්ම වෙනෙහි කරලා දැන් මේ තරහ මොකද වෙලා තියෙන්නේ? නිත්‍ය වෙලා. අර තරහකාරය පිළිබඳව තියෙන අපේ දැක්ම දෘෂ්ටි ආකල්පේ නිත්‍ය වෙලා වැරදිසේ. සුඛ වෙලා වැරදිසේ. අත්ත වෙලා වැරදිසේ. ඒක අයින් කරනකම් අනිත්‍ය දුක්ඛ අනාත්ම වෙනෙහි කරලා නිච්ඡම් පජහති සුඛම් පජහති අත්තම් පජහති. අන්නේ අනුව ඒක කරන්න ඕන නිබ්බිදා වෙනකම්. ඒක කරන්න ඕන විරාග පටිනිස්සග්ග වෙනකම් නිරෝධ කරන්න. එතකොට හරි. ඒක තමයි භාවනාව. වෙන මොකක්වත් නෙමෙයි භාවනාව ඕක. එතකොටත් මෛත්‍රිය නැත්නම් මෛත්‍රී සිතක් නැත්නම් අසුභානුසතිය නැත්නම් අනිත්‍ය දුක්ඛ අනාත්ම තේරුම් නොගත්තොත් ඔය කායේන වාචා චිත්තේන මමාදේන මායාගතං කියපු වචන ටික කියලා වැඩක් විතරක් වැඩක්. එතකොට ඔය හතර අනුසතියම හිතේ තියෙනවා නම් විතරයි අර කියන කායේන වාචා චිත්තේන මමාදේන මායාගතං කියන එක හරියටම භාවනාවක් හැටියට යහපත් ඒ පුද්ගලයාට මේකෙන් වැඩක් යහපතක් නිදාසක් නිවීමක් නිබ්බිදා වීමක් නිරෝධ වීමක් පටිනිස්සග්ග වීමක් තියෙනවා. ඒක හැමතිස්සෙම කළාට කමන්නේ. හැබැයි ඒකත් නිකන් වැඩක් නැතුව කළාට වැඩක් නෑ. අපි ඒක කරන්න ඕන යම් අවස්ථාවක මේ දවස තුල මම මේ ඇසිරෙනකොට මගේ අතින් කටින් වචනෙන් ක්‍රියාවෙන් මේ ඉන්ද්‍රිය හයෙන් යම් ආකාරයක මාතින් කාට හෝ දැන හෝ නොදැන හෝ යම් වරදක් පාපයක් ඉන්දියක් හිංසාවක් කවඩක් අසාධාරණයක් වුණා නම් ඒ සියලු දේට මට කමාව ලැබේවා දැන් මෙතන මේ මිත්‍යානුසතිය අසුභානුසතිය මරණානුසතිය බුද්ධානුසතිය හතරම තිබිලා තමයි මේක නියම වශයෙන් ප්‍රායෝගික වශයෙන් නියම ප්‍රතිඵල ලැබෙන්නේ. එහෙම නැත්නම් වැඩක් නැහැ. අපි දැන් මේ වෙන දෙයක් මන මේක කළාට හරියන්නේ. අර කරපු වරදක් මෙනෙහි කර මේක කළාට හරියන්නේ. ඒක හරියන්නේ. ඒක උපේක්ඛා සිතක් නෙමෙයි. ස්වාමීන් වහන්සේ මේ බුද්ධානුස්සතිය කියන එක වාස්ලෙත් කරන බව උගුරා ගැනීමට කරේ බුද්ධානුස්සතිය කියලා. ඔව්. ඒ වගේ මරණානුස්සතිය කියන කොහොමද එහෙම මරණානුස්සතිය දැන් මරණයටපත් වෙන්නේ මොකක්ද? නිත්‍යසේ සුඛසේ ආත්මසේ ගන්නවා නම් මරණය නියතයි. දැන් අනිත්‍ය දුක්ඛ අනාත්ම වෙනෙහි කරනවා නම් අපි කරන්නේ මොකද්ද? මරණානුස්සතිය. මේක නිත්‍ය නැහැ. එහෙනම් මරණය. මේක සුඛ නැහැ. මේක දුක්ඛානුස්සතිය වඩලා සුඛයෙන් කරන්නේ. මේක අත්ත නැහැ. එහෙනම් මරණය තමයි ඔය අනිත්‍ය දුක්ඛ අනාත්ම වෙනෙහි කරනවා කියන්නේ මරණයේ අනුස්සතිය. වෙන මොකක්වත් නැහැ. නිත්‍ය සුඛ අත්ත වෙනෙහි කරනවා කියන්නේ මරණයක් නොවන තත්වයට තමන් හිතාගෙන ඉන්නවා. මැරෙන බව දැනගෙනත් නොමැරෙන මිනිසුන්සේ කටයුතු කිරීම තමයි නිත්‍යසේ සුඛසේ අත්සේ කටයුතු කිරීම. නෑ සම්මුති මරණය නෙමෙයි. මේක පරමාර්ථ මරණය ඊට වඩා බොහොම ගැඹුරු දෙයක්. ඔව්. ඒ වෙලාවෙම සියලුම දේ අත්හැරලා අපේ මේ හිතේ තියෙන කේන්තිය වේගය ආවේගය වේදනාව චිත්තාවේගය සම්පූර්ණ සමතේටපත් කරගෙන ඒක අනිත්‍ය දුක්ඛ අනාත්ම වෙනෙහි කරලා ඒකට නොබැඳෙන නිබ්බිදා කියන තත්ත්වයටපත් වෙලා වුණ වැඩේ පටන් දැන් නම් වැඩන්නේ. ඒක තමයි එතෙන්දිම භාවනාව. එතෙන්දිම මේ හතර අනුසති එතනම භාවනා කරන්නේ. ආයි හිටගෙන හිටියත් ඉඳගෙන හිටියත් යනවා එනවා කතා කරනවා වැඩක් කරනවා මිදුලාතු ගන්නවා නානවා කනවා ඕන වෙලාවක මේ කියන අනුසති හතර විනාඩියකින් දෙකකින් කරන්න පුළුවන් වෙන්න ඕන දැනගන්න ඕන පුරුදු වෙන්න ඕන පුහුණු වෙන්න ඕන ඒක තමයි භාවනාව. ඒක තමයි ඉරියාපත භාවනාව කිව්වේ වෙන මොකක්වත් නෙමෙයි. සතර ඉරියව්වෙදිම මේක කරන්න ඕන.
කරන්න පුරුදු වෙන්න ඕනේ. පුහුණු වෙන්න ඕනේ. දැනගන්න ඕනේ. මොකද්ද? ඒ කියන්නේ නෑ උතෙන්දි දෝතාවේ තේරුම් ගන්න ඕන. නම් දෝතාවයක් තියෙනවා කියන එක නෙමෙයි මේ දැන් තමන්ගේ හිතට යම් වේදනාවක් ආවේගයක් චිත්තාවේගයක් වේගයක් ආවා. ඒ වෙලාවට මේ වේගය යදිදන් සබ්බ සංකාර සමතෝ කරලා සබ්බූපදි පටිනිසග්ග කරනවා. නෑ ප්‍රමාණවත් වෙන්නේ මොකද්ද ප්‍රමාණවත් වෙන්නේ? නිබ්බිදා කියන தത്വෙට එන්න ඕනේ. නිබ්බිදා විරාගා නිරෝධා පටිනිසග්ග தത്വෙට එන්න ඕනේ. අනිච්ච දුක්ඛානත් මෙනෙහි නොකර නිබ්බිදා වෙන්න බෑ. අනිච්ච දුක්ඛානත් මෙනෙහි නොකර විරාගා වෙන්න බෑ. අනිච්ච දුක්ඛානත් මෙනෙහි කර නොකර නිබ්බිදා විරාගා නොවි නිරෝධ කරන්න බෑ. පටිනිස්සග්ග වෙන්න කොහොමවත්ම බෑ. ඒ නිසා මේ හතක් තියෙනවා. හතම අනිවාර්යෙන් අත්‍යවශ්‍යයි. මොකද්ද? අනිච්චානුපස්සී විහෙරති නිච්ච සංඥා පජහති. දුක්ඛානුපස්සී විහෙරති සුඛ සංඥා පජහති. දැන් එතන තියෙනවා. දැන් අනිච්ච සංඥාව මෙනෙහි කරන්නේ මොකටද? නිච්ච සංඥාව අර ප්‍රිය බව අර රූපේ ප්‍රිය බව නිච්ච වෙලා තියෙන්නේ. ඒක හිතෙන් අයින් කරන්න. ඒක දැන් අභිනන්දනයෙන් බැඳිලා තියෙන්නේ. ඒ බැඳුණු බව අනත්තානුපස්සනාව වෙනේ කළා අත්ථ සංඥාව වඤ්ඤනාව අයින් කරන්න. ඒ අනුව නිබ්බිදානුපස්සනාව වඩලා නිබ්බිදානුපස්සනාවත් අනුපස්සනා කරන්න. අභිනන්දනේ ඉවත් කරන්න. ඒ අනුව විරාගානුපස්සනාව වඩලා මේ ඇලීම රාගය අයින් කරන රාගම් පජහන. ඒ අනුව මේ රෝධ කිරීම නිරෝධානුපස්සනාව වඩලා සමුදයම් පජහන. ඒ අනුවයි මේ උපාදානය කරගන්න යන දේ සබ්බූපදී පටිනිසග්ග මෙනෙහි කිරීමේ අනුපස්සනාවේ උපාදානය කරන ගැනීමෙන් වැළපෙනවා. ඒ නිසා හතම එක වගේ වැදගත්. නිබ්බිදා කියන්නේ ඉතින් නිබ්බිදා තිබුණ ගමන් ඊට පස්සේ අර පරිමුච්ඡති ඒකේ තියෙනවා. නිබ්බිදා වුණ ගමන් ඉබේම විරාග නිරෝධ පටිනිස්සග්ග වෙනවා. එතෙන් දෙනකන් ආවොත් හොඳටම ඇති නිබ්බිදා. නිබ්බිදා තමයි මේ නිවන. නිබ්බිදා කියන්නේ නිබ්බාන නිබ්බිදා නිබ්බාන. බැම්ම කපල යන්නේ එතන. බුදුහාමුදුරුවෝ එතෙන්ට එනකන් විතරයි කියා දුන්නේ ඊට පස්සේ ඒක වෙනමයි බේ. නිබ්බිදා වෙන තත්ත්වයට ආවොත් එතනින් පස්සේ විරාග වෙනවා නිරෝධ වෙනවා පටිනිස්සග්ග වෙනවා අර තව උඟ තියෙනවා. අනිමිත්තානුපස්සී විහෙරති නිමිත්තං පජහති. අප්පනීතානුපස්සී විහෙරති පනීතං පජහති. ශුඤ්ඤතානුපස්සී විහෙරති සබ්බූපදී පජහති.
පංචස්කන්ධයම මේම තවත් තියෙනවා. විවට්ටානුපස්සී විහෙරති. තව තියෙනවා දිගටම. ඔය මේ මන් ලියපු පුතේ බලන්නකෝ. මේක 15ක් වෙනකම් තියෙනවා. හැබැයි කොතනින්ද අවසන් වෙන්නේ? නිබ්බිදානුපස්සනාවෙන් අවසන්. ඇයි? ඊට පස්සේ ඒවා වෙනවා. ඒවට උත්සාහයක් අවශ්‍ය නැහැ. ඒවා ඉබේම නිබ්බිදා උනේ නැත්නම් තමයි ඔක්කොම ප්‍රශ්නේ. නිබ්බිදානුපස්සී උන ගමන් අභිනන්දනීය වෙනස් වුණ ගමන් අනිත් පැත්තට යන්නේ. දැන් මන්න සවටිසෝත ගාමි. ඔව් ඒක තමයි. දැන් ඒකනේ කිව්වේ නිබ්බින්දති නිබ්බින්දං විරජ්‍යති. විරජ්‍යති විමුච්ඡති. විමුක්ති ඥාන දර්ශනං හෝති තීනා ජාති උසිතා. ඒ ඔක්කොම වෙනවා. කරගන්න ඕනේ මොකද්ද? නිබ්බිදානුපස්සී විහෙරති. නිබ්බින්දං විරජ්‍යති විරජ්‍යං විමුච්ඡති. විමුක්ති ඥාන දර්ශනං හෝති තීනා ජාති උසිතං බ්‍රහ්මචර්යං කතං කරණීයං නාපරං හිතත්තායාති පජානාති. මේ සියලුම සූත්‍රවල චචක්ක සූත්‍රය ඇතුළු ඔක්කොගෙම සූත්‍රවල බුදුහාමුදුරුවෝ නිවන විග්‍රහ කරපු කියලා දෙන්නේ නිබ්බින්දන්ති විතරයි. ඊට පස්සේ කියලා දෙන්නේ අනික කියලා දිනවා නිබ්බින්දං විරජ්‍යති. මේක නිසා මේක වෙනවා. විරජ්‍යං විමුච්ඡති. මුදා මේකේ මේ විමුච්ඡති කියලා දෙන්නේ. විමුක්ති ඥාන දර්ශන ඒ ඔක්කොම කියන්නේ විමුක්ති පරික්ඛ්‍යා වෙනවා. ඒවා කාටවත් වළක්වන්න බෑ. ඒවා ධර්මතාවය. ඒවා ධර්ම නියම. ඒවා සිද්ධ වෙනවා. කරගන්න ඕන තැන අර නිබ්බින්දති කියන තැනට එනවා. නිබ්බින්දති තමයි නිවන වෙන මොකක්වත් නෙවෙයි. හැබැයි දැන් නිබ්බින්දති නිවන කියන එක මිනිසුන්ට තේරුම් ගන්න බැරි විදිහට මේ ත්‍රිපිටකය පරිවර්තන කළා. මොකද්ද? නිබ්බින්දති කියන එක දැන් මේ සියලුම සූත්‍ර ධර්ම වල ඕන එකක් අරගෙන බලන්න නිබ්බින්දති කියන එක පරිවර්තනය කරලා තියෙන්නේ මොකද්ද වචනේ? ඈ? කලකිරීම. ඉතින් කලකිරීම නිවනද? කලකිරීම කියන්නේ දෙවෙනි වේශය, ද්වේෂය. ඈ? ඕකෙම ඔය වචනෙන් සංඝ වේදයක් කළා නිවන වැහුව මිනිසුන්ගේ දැන් නිබ්බින්දති කියන්නේ අපි ඒ ප්‍රියයි කියලා මනාපයි කියලා එක්ක අප්‍රියයි අමනාපයි කියලා අපි බැඳෙනවා මොකද? ඒ බැඳීමෙන් නිදහස් වීම තමයි නිබ්බින්දති. ඒ බැඳීමෙන් මිදී නිදහස් වීම නිසා නිබ්බින්දං විරජ්‍යති. රාග විරාග වෙනවා. විරජ්‍යං විමුච්ඡති. මුක්ති විමුක්ති. විමුච්ඡති. විමුක්ති ඥාන දර්ශනං හෝති ඊගාවට ඒවා වෙනවා. ඔය නිබ්බින්දති කියන වචනේ යම් කිසි පෘථග්ජන බක පඬිතේ කවදා හරි මේ කලකිරීම කියන වචනයකට දාලා පරිවර්තනය කරනවා. නිවන වැහුවා. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණය වැදගත්ම බුද්ධ දේශනාවේ තියෙන වචන තුන අනිත්‍ය දුක්ඛ අනාත්ම වෙනස් කළා අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා පරිවර්තනය කළා. නිබ්බිදා කියන එක කලකිරීම. ඔය හතරම වචන පරිවර්තනය කළා තියෙන සම්පූර්ණයෙන්ම අර බුද්ධ වාසිතේ බුද්ධ ලපිතේ අර ධර්මය අධර්මය මේ සංඝ වේදය සියලුම දේ කරලා දැන් මේ සංඝ වේදය කරලා කවුරු හරි ඔය පොතේ ලිව්ව එක දැන් අද මේ ලංකාවේ ධර්මයේ දේශනා කරන ඔය මහා කතිකයෝ ඔක්කොම වැරදියට කියවනවද තව මිනිස්සුන්ට වැරදියට කියලා දෙනවද? කියලා දෙන හැම මිනිහෙක්ම කරන්නේ මේ වැරදි වචන පාවිතා කළොත් පරිහරණය කළොත් අර ඒවා අහන නොදන්නා අසුතවත් පෘථග්ජන මිනිසුන්ගේ නිවන වැහිම නෙවෙයිද? සංඝ ભેදයක් නෙමෙයිද? අර සංඝෝ කියන தത്വයට සංඝං කියන தത്വයටපත් වෙන්නට පුළුවන් වූ මිනිසුන්ට ඒක භින්න කරනවා, ભેද කරනවා. ඒක නවත්තනවා. ඒක වහනවා. ඒකයි සංඝ ભેදෝ භින්නෝ කියන්නේ. වෙන මොකක්වත් නෙවෙයි. පංචස්කන්ධ උපාදානයම තමයි උපාදානය නෑ. උපාදානය කියන්නේ ඵලෙ. හේතුව තමයි
ඔය නිච්ච සුඛ අත්ත. ඒ වගේම මේ නිච්ච සුඛ අත්ත කියන එක නැත්නම් අපි උපාදානය කරගන්නේ අභිනන්දනය. යායන් තණ්හා පෝනෝ භවිකා తත්‍ර తත්‍ර අභිනන්දන. తත්‍ර එතනදීම අභිනන්දනයෙන් උපාදානය කරගන්න. ඒ නිසා කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා ඇති වෙලා උපාදානය කරනවා. ඒකයි මේ සමුදය විග්‍රහ කරලා තියෙනවා පැහැදිලි වචන වලින්. සමුදය කියෝකයි අලුතෙන් සම්බන්ධතාවයක් ඇති වෙනවා. මේ සම්බන්ධතාවය අර මම කිව්වා අනුසය රාගානුසය ආවත් සමුදය, පටිඝානුසය ආවත් සමුදය, මානානුසය ආවත්, අවිද්‍යානුසය ආවත් මොකද වෙන්නේ අලුතෙන්? අර කියපු අර බැම්ම අලුතෙන් සකස් වෙනවා. ඒකයි කිව්වේ යායන් තණ්හා පෝනෝ භවිකා తත්‍ර తත්‍ර අභිනන්දනි. මේ සමුදය විග්‍රහය කියලා තියෙන්නේ මේ. ඔය සතරට බැඳෙන බැමි තුන අලුතෙන් තමන් සකස් කරගන්නේ මෙන්න මේ කියන අනුසය උපදින නිසා. අනුසය උපදින්නේ මේ පංචස්කන්ධය පිළිබඳව යථා භූත ඥාන දර්ශනයක් නැතුව මේ පංචස්කන්ධය නිත්‍යසේ සුඛසේ අත්ථසේ අභිනන්දනයෙන් උපාදානය කර ගැනීම නිසා. එච්චරයි කියන්නේ. මේකයි ධර්ම. වෙන මොකක්වත් නෑ. වචන තුන කියව හිතීම මෙනෙහි කිරීම නෙමෙයි. හරියට තේරුම අර්ථය දැනගෙන දතාවයේ තේරුම් අරගෙන ඒ නියම නිවැරදි අවස්ථාවට කිරීමයි පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සතෝ අසු සති සතෝ පස්ස සති කිරීම. එහෙම නැතුව මේ වචන ටික කිව්වට දැන් ඔහම රාගයක් හරි ද්වේෂයක් හරි ආපු වෙලාවට සමහර විට කියන්න පුළුවන්. ඒක කියන්න ඕන හරියටම තමන්ගේ හිතේ මේ යථා භූත ඥාන දර්ශනයක් ඇතුව. එතකොට හරි. ඒ ඔය මොනවාක්වත්ම ඕනේ නැහැ. ඔය කියන භාවනා මොකක්වත්ම ඕනේ නැහැ. මහා සතරාතිපට්ඨාන සූත්‍රයේ ඔකට නියම පිළියම තියෙනවා. මොකද්ද ඔය සියලුම දේවල් සිද්ධ වෙන එකම වාක්‍ය? අර අනිසිතෝච විහෙරති නච කිංචි ලෝකේ. ඔය ඔක්කොම ඇතුළත්. ඔය ඔක්කොම ඇතුළත්. අනිසිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදී. දැන් ඔක හොඳට තේරුම් ගත්තට පස්සේ හොඳට යථා භූත ඥාන දර්ශනයක් ඇති වුණාම ඔය වචනේ මෙනෙහි කිරීම භාවනාව. ඕන හිතගෙන ඉන්නකොට, නිදාගෙන ඉන්නකොට, යනකොට, එනකොට, කනකොට, බොනකොට මොන වැරද්දක් හරි රාගයේ, ද්වේෂයේ, මොහේ ඕන වෙලාවක ඔය වචන පෙළ හරියට අර්ථ ධර්ම නිරුක්ති පටිසම්භිදා ඇතුව තේරුම් අරගෙන තමන්ගේ හදවතින්ම මේ නිවෙන්නට උපකාර වෙන ආකාරයට කියනවා නම් අනිසිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීති කියලා හරියට හරි ඒක ඔය සියලුම අනුපස්සනා විපස්සනා නිබ්බිදා විරාගා නිරෝධා අනුධම්ම සියලුම දේ සම්පූර්ණ. ඒ නිසා දැන් අරහතුන් වහන්සේ අරහත් ත්වයටපත් වුණාට පස්සේ ඔන්න ඔය කෙටි වචනේ විතරයි එක පාඩට මෙනෙහි කරන්නේ. වෙන මොකක්වත් ආයි මේ පල්හැලි කියා හිතා ඉන්න ඕනේ. ඔය වචන වලින් වැඩන්නේ. අවසරයකට පැහැදිලි කරනවා. දැන් පැහැදිලි කිරීම තමයි මේ දිගටම කරේ. ඔය පොක පැහැදිලි. අනිසිතෝච කියන්නේ නිත්‍ය සංඥා පජ අනිත්‍යානුපස්සී විහෙරති නිත්‍ය සංඥා පජහති වලින් පටන් අරගෙන අර පටිනිස්සග්ගානුපස්සී සබ්බූපදීපඩහති කියන වචනේ අන්තිම වචනේ මුලම වචනේ මොකද්ද? අනිත්‍යානුපස්සී. මේ දෙක අතර තියෙන පියවර හතම දෙපැත්ත හැටියට ගණන් ගැනීම, දැකීම, දැනීම, තේරුම් ගැනීම තමයි අනිසිතෝච විහෙරති. නච කිංචි ලෝකේ උපාදී. උපාදානය කරගන්නේ අර නිත්‍යයි සුඛයි අත්තයි අභිනන්දනයෙන් රාගයෙන් සමුදය කිරීම නිසා. මේ උපාදානයෙන් මිදී නිදහස් වෙන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරලා නිබ්බිදා විරාගා නිරෝධ පටිනිස්සග්ග කිරීම නිසා කියන එක තමයි ඔකේ අර්ථ ධර්ම විග්‍රහය විස්තරය. අර විස්තර වශයෙන් අපි පේලි 7-8ක් මෙනෙහි කරනවට වඩා මේ පේලි 7-8 තියෙන අර්ථය
එක වචනකින් දෙකකින් මෙනෙහි කිරීම තමයි මහා සතර සතිපට්ඨාන සූත්‍රයේ උගන්වලා තියෙන්නේ 21 ආකාරයක 21 පබ්බේ 21 පබ්බේම ওই වචනේ තියෙනවා ඒකයි හේතුව නැතු වෙන මොකක්වත් නෑ මේවා මේ කටපාඩම් කර කර ඉන්න තියෙන වචන නෙමෙයි කටපාඩම් කරගත්තට ග්‍රන්ථ දූරේ පිළිවෙවට වැඩක් ඇත්තෙම ඒකට ඉතින් පුරුද්දක් තියෙන්න ඕන පුහුණුවක් තියෙන්න ඕන පරිහරණය කරන්න ඕන ඒකනේ කිව්වේ අර පජානාති ඥානතෝ පජානාතෝ පරිඥාතම් පරිඤ්ඤය පරිජානාති පරිමුච්ඡති පරික්ඛ්‍යා ඔක්කොම කිව්වේ ඒකයි ඒ පියවර ඔය ඔක්කොම තියෙන්නේ ඔය වචන වලින් කියලා තියෙන ඕක හිත කරන්න කල යුතු දේ සහ නොකල යුතු දේ දැනගන්න එපා. දැන් මෙතෙක් කල දැන් මේ භාවනාවට එනකම් මේ ධර්ම දේශනා 11න් කරන්න තියෙන දේ Tamanට කල යුතු වෙලාව කල යුතු ආකාරය කරන්න මොන හේතුවක් නිසාද කියලා දැනගෙන හිටියද මෙච්චර බණ ඇහුවට අවුරුදු 4ක් 5ක් ඈ හිටියනම් කවුරු හරි හිටියනම් ඒ පුද්ගලයා නිවන අවබෝධ කරගන්න. හිටියේ නැත්නම් දැන් තේරුම් ගන්න. මෙතන මේ ප්‍රශ්න 4යි 5යි තියෙන්නේ. වෙන මොකවත් නැහැ. බුදුහාමුදුරුවෝ ඒ කියපු ධර්මයේ දේශනා කළේ ඔන්න ඔය ප්‍රශ්න 4ට 5ට උත්තර හැටියට. ඒ නිසා වෙන මොකක්වත් උත්තර නැහැ. මේක ඊටාම සුළු දෙයක්. තමන්ගේ යහපත සඳහා, තමන්ගේ විමුක්තිය සඳහා, තමන්ගේ නිවන සඳහා, නිවීම සඳහා මේ සංසාර දුකෙන් මිදීම සඳහා කළ යුතු දේ තමයි උතන තියෙන්නේ. ආයි වෙන මොකක්වත් නැහැ. ඕක දැන නොහිටිය හින්දා තමයි අද වෙනකම් මේ ගමන මෙතෙක් කල් දිගට ආවේ. හැබැයි මේකත් අද මේ සතිය තුල මෙහෙම අහගත්තට තමන් විසින් මේක ප්‍රායෝගිකව නොකළොත් මේක අහගෙන ගියාට මේක වෙන්නේ නැහැ. දැන් මෙතෙක් කල් ඔය අනුධම්ම පටිපදාව හරියට දැනගෙන හිටියේ නෑ තෝරලා බේරලා තේරුම් අරගෙන හිටියේ නෑ මොකටද මේක කරන්නේ ඔය පංචස්කන්ධය උපාදානය කර ගැනීම දුකයි කියලා දැනගෙන හිටියා හැබැයි මේකෙ මිදී නිදහස් වෙන ක්‍රමයක් දැනගෙන හිටියේ ඒකයි හේතුව ඒ නිසා දැන් මේ අද දැන් මේ ධර්ම දේශනා 11ම අවසానයි දැන් ඒ එනකොට ඔය බොහෝ කරුණු බන් ධර්ම දේශනා වලින් නොයෙකුත් ඒකාරයෙන් පොත් වලින් පොත් කියවලා ධර්මය අහලා බණ අහලා ඉතින් බණ මේ දේශනා හැටියට ඔක්කොම දැනගෙන ඉන්නේ දන්නවා හැබැයි ඥානතෝ තියෙනවා පජානතෝ පරිජානතෝ පරිමුච්ඡති පරික්ඛ්‍යා නෑ තිබුණේ නෑ ඒකයි හේතුව දැන් කරගන්න ඕනේ මොකද්ද මේක හරියට තේරුම් අරගෙන තමන් කළ යුතු වෙලාව කළ යුතු ආකාරය කළ එහෙම කරන්න ඕනේ පරමාර්ථය ඒකෙන් තමන්ට ලබා ගන්න ඕනේ ඵලය ප්‍රතිඵලය දැන් හරියට දැනගන්න දැනත් මේ ප්‍රතිඵලය මෙහෙමයි හොඳ හරි ප්‍රතිඵලය සහ වැරදි ප්‍රතිඵලය දෙකම දන්න. ඒක නොකර ගන්නවා නම් ඒක කරු වෙන මොකක්වත් නැහැ. එච්චරයි නම හොඳයි. තවත් ඉතින් ප්‍රශ්නයක් තියෙනවා නම් මොනවා හරි තව විනාඩි 10ක් 15ක් තියෙනවා අහන්න පුළුවන්. ආයිතින් මේකේ අහන්න දෙයක් නැහැ. ඉන්න කියන්නේ නෑ. ඒකත් හොඳට තේරුම් ගන්න ඕනේ. තවත් ඉන්නවා නම් ඒකෙත් වැඩක්. හරි බණ අහන්න. ඉන්න බොහෝ අය කැමති. කරගෙන යන්න තව අමාරුයි. ඒක තමයි විඥානයේ බලයට ගැතිවීම විඥාන වංචක ධර්ම වලට අහු වෙනවා.
විතරයි කියනනම් හරියටම කරනක අහන්නත් ඕනේ කරන්නත් ඕනේ අහන්නත් ඕනේ දෙකම කරෙන්න ඕනේ. ඔව් ඉතින් ඒක නොපැහැදිලි තැන් පැහැදීම සඳහා ගැටලු තැන් निराකරණය කර ගැනීම සඳහා හැබැයි අහල විතරක් නිකන් හිටියට හරියන්නේ නැහැ. අහගෙන කරන්නේ නැත්නම් ඒක හරියන්නේ නැහැ. අහගෙනත් යනවා වැරදි දේම කරනවා නම් වැඩක්. ඔක්කොම අහලා ඉවර වෙලාම පටන් ගන්නවා කියලා හිතුවත් වැඩක්. අපිට තව කල් තියෙනවා ඒකින්ද මේක ඔක්කොම වැඩ ටික නිම කළා දූ දරුවන්ගේ මුණුබුරන්ගේ ඔක්කොම වැඩ ඉවර කළා මේක කරගන්නවා කියලා හිතුවනම් ඒකත් වැරදි. ඒ නිසා මේ මොහොත අත්හරින්න ඕනේ. මේ වර්තමාන මොහොතේ ඉඳන්ම දිගටම ඒ වැඩපිළිවෙල අනුගමනය කරන්න. මේකේ තියෙන යහපත දැක්කනම් මේකේ තියෙන නිවීම දැක්කනම් මේකේ තියෙන ප්‍රතිඵලයේ යහපත් බව දැක්කනම් කරගෙන යන්න. දැක්කේ නැත්නම් කරගන්න. ඒකයි හේතුව. මෝහය සමතේකටපත් කරන්න බෑ කපලම දාන්න. මෝහය සමතේකටපත් කරන්න බෑ කපල උදුරලා අයින් කළා මුලින්ම දාන්න ඕනේ. පරිමුච්ඡති. එහෙම නැත්නම් අර පරික්ඛය රාගය ද්වේෂය తాවකාලිකව යටපත් කරාම මෝහයත් නිදා ගන්න. හැබැයි මෝහය නිදාගෙන හිටියට කොයි වෙලාවෙ හරි විඥානයේ බලා ඉන්නේ කොහොම හරි කොයි වෙලාවෙ හරි ආයි මතු කරලා ගන්න. ඒකයි වැඩි. රාග ද්වේෂ දෙකටම මෝහයත් මුල් වෙනවා නේද? එකම මුලකින් හටගත්ත තුනක්. රාගය ද්වේෂය ඇති වෙනකොට මෝහය ඇති. මෝහය තියෙනකොට මෝහ මුල තියෙනකොට කොයි වෙලාවෙ හරි රාගය ද්වේෂය ආය අලුතෙන් දියලා එනවා. එනිසා මේ තුනම එක මුලක්. දැන් ඔය ගහක මුදුන් මුල වගේ තමයි. තව මුල් දෙකක් තියෙනවා. නමුත් මුදුන් මුල තියෙනකම් අර මුල් දෙක කැපුවට වැඩක් නෑ. අලුතෙන් ওই මුල කොයි වෙලාවෙ හරි එනවා. මෝහය න මෝ කියන සත්‍යයටපත් කළොත් ආයෙ එන්න බෑ. ඒක න මෝ තස්ස. න මෝ තස්ස කියන්නේ ඕක. වෙන මොකක්වත් නෑ. මෝහය සාමුලින්ම නැති කළා. තස්ස කියන්නේ මේ හේතුව නිසා අන්න මොන හේතුන් නිසාද මෝහය නැති කළේ? අර භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කියන හේතු. ඒ ක්‍රියාකාරීත්වය හතර ඔය හතරම ක්‍රියා හතරක්. භගවතු වත භාග කළ විභංග කළ මේ පංචස්කන්ධය ඔය ඇහැ කන්නාසය දිව චතුසු ආරේසු ආයතන හය ඔය කියන ධාතු විභංග කළ අර කේසාලෝමාන කදන්ත ඔක්කොම විභංග කරනවා. බෙදලා බලනවා. ඒක තමයි භග වතු. භාග කියන්නේ බෙදලා බලනවා. වත ගත හිත දෙක බෙදලා බලනවා. භගවතු. රාහ බැලීම අත්තරින්. රාහ බැලීම කියන්නේ මේ ඇහෙන් රූප ওই පංචස්කන්ධේ උපාදානය කරගන්නේ රාහ බැලීම. ඒ වගේ සම්මා රාගයෙන් ද්වේෂයෙන් මොහෙන් සම්බන්ධතාවයෙන් මිදීම සම්බුද්ධෝ මේ බව උදුරා දෙවීම නිසා මොහේ රාමුනි නැති වෙන න මොහ තස්ස ඒ හේතු නිසා ඵලයේ නිසා හේතු. ඉතින් ඔය නමෝ තස්ස භගවතු වරහතෝ කෝටි වාරයක් කියන්නේ නැතිනේ ඔය හාමුදුරුවෝ දැන් ඉන්නේ. ඔය අවුරුදු 50ක් 60ක් භාවනා කරන
සිල් ගත්ත උපසම්පදා වුණයි කියලා බොරු කරන රවටන හාමුදුරුවෝ කෝටි වාරයක් විතර කියන්නේ නැති ජීවිත කාලේ ඔය කියන වචන. හැබැයි මේකේ තියෙන පරමාර්ථ අර්ථය තේරුම් ගත්තේ නෑ. ඒ වෙනුවට වැරදි භක්තියක් ඇති කරගත්තා. මොකද්ද භක්තිය? ඒ භාග්‍යවත් වූ අරහතුන් වහන්සේට මම නමස්කාර කරමි කියලා වැඳ වැඳ පුද පුද ඇද ඇද පත පත ඉන්න. හරියයි. තමන්ගේ හිතේ තියෙන මෝහය නැති වෙයි. තව තව වැඩි වෙනවා. තව තව බැඳෙනවා භක්තිය. ඉතින් නිවන නැහැ. ඔව් අවබෝධ කරගත්තාන් පස්සේ තමයි මේක කියන්න ඕනේ. මේ වාක්‍ය කියන්න ඕනේ. මෝහය සාමුලින්ම නැති කළා මෙන්න මේ හතර කරුණු හතර තේරුම් ගත්ත නිසා. තස්ස කියන්නේ ඒකයි. නෑ ඊට පස්සේ සංඝ තත්ත්වයට. ඊට පස්සේ සංඝ තත්ත්වයට පස්සේ මෝහය නැතුණා නම් බික්කු නෙවෙයි සංඝ. ඔව් ඔව්. පද පරම විදියට. ඒක වැඩක්. ඒකෙන් තව අතරම. හොඳයි එහෙනම් කවුරුත් සාදුකාරයක් දෙන්න. හොඳයි මේ පින්වතුන් දැන් කල්පනා කරගන්න ඕනේ මේ දවස් 7ක වැඩසටහනකට පැමිණියා. දැන් අද වෙනකොට මේ භාවනාවට එහෙම නැත්නම් මේ පරියායට මේ අනුධම්ම ප්‍රතිපදාව ධම්මානුධම්ම ප්‍රතිපදාව පූර්ණ කරගන්න අවශ්‍ය සියලුම කරුණු කාරණා දැන් වන විට බොහොම සරල විදිහට පිළිසිදු විදිහට තමන් හැම කෙනෙක්ම අහලා දැනගත්තා. තවත් මේකේ අහන්න දෙයක් ඉතුරු වෙලා නැහැ කියලා මට නම් හිතෙන්නේ. අහුවට කමක් නැහැ. තවත් මේ CD එකක් ගෙනියලා නැවතත් මොකද මේක ආයි තේරුම් ගන්න ඕනේ. ඉතින් ඒක නිසා මේ අහපු එක ප්‍රතිපදාවක් හැටියට පිළිවෙතක් හැටියට පරියායක් හැටියට පිළිවෙතක් හැටියට ප්‍රතිපත්තියක් හැටියට අනුගමනය කරන්න ඕනේ දිගින් දිගටම. ඒක තමයි ධම්මානුධම්ම ප්‍රතිපදාව. ඒ අනුව තමන් තුළ මේ පංචස්කන්ධයේ උපාදානය කර ගැනීමෙන් මෙතෙක් වූ වැඩි සියල්ලම නැති වෙලා පංචස්කන්ධය පරිහරණය කරන්න පුළුවන් සුද්ධ පවිත්‍ර විදියට ඒ තත්ත්වයටපත් වෙනවා. මොකද මැරෙනකම් ජීවිතේ පවතිනකම් මේ පංචස්කන්ධය රූප වේදනා සංඥා සංකාර කියලා පංචස්කන්ධය රූප වේදනා සංඥා ක්‍රියාසිත ප්‍රඥා ඇටියට පරිහරණය කරන්න භාවිතා කරන්න පුළුවන් බව තේරුම් ගන්න. ඒ සඳහා තමයි මේ භාවනා වැඩසටහන මේ ධර්ම දේශනා මාලාව මේ සියලුම දේශනාවන් පැවැත්වුවේ. මේක තේරුම් ගන්න ඕන. තේරුම් ගන්න ගත්ත පින්වතුන්ට ඒ මෙතෙන්ට මේ භාවනා වැඩසටහන මොකද්ද කියලා හරි අවබෝධයක් නැතුව ඔය සම්මත සම්ප්‍රදායික වගේ මේ ගල් රූපයක් වගේ ඉඳගෙන එක තැනක ඉඳගෙන හුස්ම ගැන පිට ගෙවීම ගැන බඩ පිම්බීම හැකිලිම හෝ ඔය කසින යක්කෝ මෙනෙහි කිරීම කියලා තමයි හිතාගෙන ආවේ. නමුත් දැන් මේ පින්වතුන් තේරුම් ගන්න ඕන ඊට වඩා ගැඹුරු ප්‍රතිපදාවක් ක්‍රියාවක් පිළිවෙතක් යථා භූත ඥාන දර්ශනයක් මෙතන තියෙනවා. ඒ අනුව ඒක බොහොම පහසු සරලයි. තමන් ඒ නියම නිවැරදි ප්‍රතිපදාව අනුගමනය කරන හැම අවස්ථාවකම ඒ මොහොතේම තමන් නිවෙනවා, මිදෙනවා, නිදහස් වෙනවා, නිවනටපත් වෙනවා, යාත්ම සුඛ විහරණයෙන් නිවන අවබෝධ කරගන්නවා. ඉතින් ඒ සඳහා මේ ධර්ම දේශනා මාලාව පැවැත්වුවේ. එමනම් දැන් අද හවස් වරුවේ හෙට උදේ නැවතත් අපි යම් යම් ප්‍රශ්න පිළිබඳව සහ ඒ අයගේ මත විමසීම පිළිබඳව අර කොලේ ලියලා දෙන්න ඕන. ඒ වගේම තමන් යම් යම් දෙයක් කියන්න තියෙනවා නම් ඒ හැම කෙනෙකුටම අපි අවස්ථාවක් ලබා දෙනවා කතා කරන්න. පුළුවන් හැම කෙනෙක්ම යම් යම් වචන කීපයක් හරි කතා කළොත් හොඳයි. ඒ අනුව අපිට තේරුම් ගන්න පුළුවන් තමන් කොතැනද
ඉන්නේ කියන එක. ඉතින් ඒ සඳහා හැම කෙනෙක්ම සුදුව වචන කීපයක් කතා කිරීම සුදුසුයි කියලා හිතෙනවා. ඒ සඳහා තමයි දහවස් වරුවත් හෙට උදේ ඒ වගේම මේ ලියාලා දෙන එකත් හැම කෙනෙකුම ලියලා දෙන්නොත් වඩාත් හොඳයි කියලා මම හිතනවා. හොඳයි එහෙනම් කවුරුත් සාදුකාරය. දැන් පින් අනුමෝදන් කරන්නේ නම් ගාත කියනවා. එත්තාවතා ජම්මේ සම්පදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ජම්මේ සම්පදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ බුද්ධානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ජම්මේ සම්පදම් පුඤ්ඤ සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාති. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාති. ඉදං ගෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාති. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමි සමාගමු සතං සමාගමු